අපි ලෙසන් ස්ටාර්ට් කරමු. මෙහෙමයි මම මුලින්ම කතා කරන්න බිගිනර් කෙනෙකුට. කියන්නේ මේ ෆීල්ඩ් එකට අලුත් කෙනෙකුට මොකක්ද මේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ කියලා. සරලව කතා කිව්වොත් ශුන්‍ය දෙයක් නෙමෙයි, මේක අදලන්න කරන්න බෑ. සරලව කතාව මේ ක්‍රිප්ටෝ ගැන කියන්න. හරිද? අදලන්න කරන්න බැරි දෙයක්. ඒතකොට ලෝකේ ගොඩක් අය, මේ කියන්නේ ලංකාවට අමතරව ලෝකේ ගොඩක් අය මේ ක්‍රිප්ටෝ කියන ෆීල්ඩ් එකේ ඉන්වෙස්ට් කරනවා, ට්‍රේඩින් ස්ටාර්ට් කරලා මේ ෆීල්ඩ් එකේ ගමනක් යනවා. ඉතින් ඇත්තරම මේ ෆීල්ඩ් එකෙන් ප්‍රධාන හේතුව මොකක්ද? ඉන්කම් එකක් හදාගන්නනේ. මොකක් හරි ඉන්කම් සෝස් එකක් හදාගන්න තමයි ප්‍රධාන අරමුණ. ඒ කියන්නේ ජොබ් එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, ව්‍යාපාරයක් කරන කෙනෙක් වෙන්න පුළුවන්, තව ස්ටඩි කරන කෙනෙක් වෙන්න පුළුවන්. මොන දේ කරත් අවසාන ටාගට් එක තියෙන සල්ලි හොයන එකනේ. ජීවිතයේ ගේමක් ගහන්න, ටාගට් ඩ්‍රීම්ස් අචීව් කරන්න, හැමදේම ටාගට් කම්ප්ලීට්ලි මේ කම්ප්ලීට් කරගන්න මොකද්ද අවසාන ටාගට් එක? සල්ලි හොයන එකනේ ඉතින් අපි. ඩ්‍රීම් එක ටාගට් එකක් තියෙනවනේ ජීවිතේ, ටාගට් එකට අවශ්‍යම දේ සල්ලිනේ. ඉතින් ක්‍රිප්ටෝ කියන්නේ හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක්. ක්‍රිප්ටෝ කියන්නේ හොඳ ඉන්වෙස්ට්මන්ට් එකක් වගේම රිස්ක් එකක් තියෙන දෙයක්. හැබැයි මේ ෆීල්ඩ් එක ගැන හොඳ නොලෙජ් එකක් හදාගත්තොත්, ඒ කියන්නේ මේ ෆීල්ඩ් එකේ හොඳ මේ දැනුමක් හදාගත්ත කෙනෙකුට මේ ෆීල්ඩ් එකේ ගමනක් යන්න පුළුවන්. මම දකින විදිහට සාමාන්‍යයෙන් ට්‍රේඩර් කෙනෙක් කියන්නේ කෙටිම, ඒ කියන්නේ කෙටි කාලයක් තුර ස්ටඩි කරලා අර කෙටි කාලයකින් ගේ මැච් එකක් ගහන කෙනෙක් නෙමෙයි. මම දකින විදිහට ට්‍රේඩර් කෙනෙක් වෙන්න නම් සාමාන්‍යයෙන් මාස 2 3ක් 4ක් 5ක් අවුරුද්දක් වෙන්න පුළුවන්. ඒ කාලේ ඩිපෙන්ඩ් වෙන්නේ තමන් මත. තමන්ගේ එක්ස්පීරියන්ස් එක මත. ඉතින් ඔය ගොඩක් කෝසස් කරන කට්ටිය කියනවා මාසෙන් දෙකෙන් ගොඩ දානවා. එහෙම ට්‍රේඩින් වල ගොඩ දාන්න බෑ ඇත්තටම. එහෙම ට්‍රේඩ් කරොත් ලංකාවේ ලෝකේ ඉන්න හැමෝම ට්‍රේඩර්ස්ලා වෙනවනේ. ජොබ් අතහැරලා බිස්නස් අතහැරලා ට්‍රේඩ් කරන්නයි. සරලම කතාව ට්‍රේඩින් කියන ෆීල්ඩ් එකේ සක්සස් වෙන්න නම් කාලයක් යනවා. ඒ කාලේ ඩිපෙන්ඩ් වෙන්නේ තමන් මත. ඒ කියන්නේ මේ එක්ස්පීරියන්ස් එක හැදිලා මේ ෆීල්ඩ් එකේ මාකට් එක ඇනලයිස් කරන්න ස්ටඩි කරලා ඊට පස්සේ මේ දැන් ඕනම උදාහරණයක් ගත්තොත් ඔයාලා A level කරපු කට්ටියදී සමහරව A level නැතුව O level ගමුකෝ. O level කියන සබ්ජෙක්ට් එක ගත්තොත් 6 පහ වසර ශිෂ්‍යත්වය කම්ප්ලීට්ලි ඉවර කරලා අපි 6 7 8 අවුරුදු 3ක් ඊට පස්සේ 9 10 11 11 නෝවල් තියෙන. ඊට පස්සේ ඒ කාල පරාසය වෙනකම්ම සබ්ජෙක්ට් එක, ඒ කියන්නේ ඒ විෂයන් අදාළ විෂයන් නම් කම්ප්ලීට්ලි ඒ තියරිස් මේ කවර් කරනවානේ. හදිසියවත් 7 වසරේදී ඒ level තිබ්බොත් මොකද වෙන්නේ? සෝරි, O level තිබ්බොත් මොකද වෙන්නේ? O level තිබ්බොත් මොකද වෙන්නේ? ඒ අදාළ වයස් සීමාව පහු කරලා නැහැ. අදාළ නොලෙජ් එක ඇවිල්ලා නැහැ. අර එයාට තියෙන එක්ස්පීරියන්ස් එක අඩුයි. එතකොට එක්සෑම් එක ෆේල් වෙන්න බලනවා. ඉතින් මේ ක්‍රිප්ටෝ කියන ෆීල්ඩ් එකෙත් අර කාලයත් එක්ක තමයි සක්සස් වෙන්නේ. ඒරලුත් එහෙමයි, ඕලලුත් එහෙමයි, මොන දේත් එහෙමයි. ජීවිතේ මොන දේ වුණත් එක්ස්පීරියන්ස්. දැන් ජොබ් එකක් ගත්තොත්, ඔයා ජොබ් එකක් කරන කෙනෙක් නම් සරලම කතාව මේ ජොබ් එකේ සැලරි වැඩි වෙන්නේ. ජොබ් එකට ගිය ගමන් බේසික් එක හැදෙනවා. එතකොට ඊට අමතරව තව ඔය OT ඒවත් එක්ක ඔක්කොම සෙට් වුණාට පස්සේ 55ක් 60ක් කියමුකෝ මේ පඩිය. සැලරි එක මේ 55ක් 60ක් සෙට් වෙනවා. ඊට පස්සේ කාලයත් එක්ක අවුරුදු 2 3 4 5 ඒ ජොබ් එකේම ඔයා වැඩ කරනවා නම්, ඒ කම්පැනියටම වැඩ කරනවා නම් කාලයත් එක්ක ඔයාගේ සැලරි එක වැඩි වෙනවා. රයිට්. මේ ක්‍රිප්ටෝ වලත් වෙන්නේ ඔයා, ඒ කියන්නේ මේ පඩිය ඒ සැලරි එක වැඩි වෙන්න ප්‍රධාන හේතුවක් නේ ඔයාගේ එක්ස්පීරියන්ස් එක. එතකොට ඒකේ ඉන්න, ඒ කියන්නේ මැනේජර් හරි ඒකේ ඉන්න ඕන දන්නවා ඔයා වැඩක් කරනවා මේ කම්පැනියට අවුරුදු ගාණක් වැඩ කරා, මෙයා නැති කරගන්න බැහැ, මෙයා කම්පැනි එකට වටනවා කියලා. ඉතින් මේ ක්‍රිප්ටෝ වලත් ප්‍රධාන කාරණාවක් තමයි එක්ස්පීරියන්ස් එක. ඔයා මේ ෆීල්ඩ් එකේ එක්ස්පීරියන්ස් එක හැදිලා ස්ටෙප් බයි ස්ටෙප් අර පඩි බෙලක් නගිනවා වගේ යන්න ඕන ගමනක් මේක. අර කෝස් කරන කට්ටිය වාහන පෙන්නගෙන නැත්තම් ගෙවල් පෙන්නගෙන සල්ලි පෙන්නගෙන ඔය ගහන ගේම් තියෙනවානේ. මම දකින්න විදිහට ඒව නෙමෙයි හරි ගමන. ට්‍රේඩර් කෙනෙක් වෙනවා කියන පාත් එක ගත්තොත් මේ හරි රිස්ක් එකක්. ඒ කියන්නේ හරි මේ අර හිමින් යන්න ඕන ගමනක්, සරලම කතාව. ඉතින් අර මුලින් ඉඳන් ස්ටඩි කරගෙන මේ ගොඩ දා ගන්න ඕන ෆීල්ඩ් එකක් මේක. අර ගොඩක් ඔය YouTube වල වීඩියෝ, එතකොට TikTok වල, Facebook වල වීඩියෝස් දකින්නවාදීනේ. ක්‍රිප්ටෝ කියන්නේ මේකයි, ඉක්මනට මැච් එකක් ගහන්න පුළුවන්, ඩොලර් 100ක් ඩොලර් 10ක් දාගෙන ඉන්න, මාසයක් ඉවර වෙද්දී සාමාන්‍යයෙන් වගේ ඩොලර් 10 150ක් නැත්තම් ලක්ෂ 10ක් විතර කරලා වෙන්නත් නම් ඔහොම ගොඩක් බයිලා ගහන කට්ටිය ඉන්නවනේ. ඇත්තම කතාව එහෙම ට්‍රේඩ් කරන්න බෑ, සරලම කතාව. ඔයාලා හිමින් ස්ටෙප් බයි ස්ටෙප් අර දැන් ජීවිතේ ඔයා ජොබ් එකක් කරන කෙනෙක් හරි බිස්නස් එකක් කරන කෙනෙක් හරි වෙන්න පුළුවන්. ඉතින් ඒවත් එක්ක මේ ට්‍රේඩින් කියන ලයිෆ් එකත් පොඩ්ඩක් මේ අල්ලගෙන යන්න. එතකොට තමයි අර ඔයාලට තේරෙනවනේ මේකෙන් අවුලක් නැහැ, මේකෙන් මැච් එකක් ගහන්න පුළුවන් කියන තැනේදී විතරක් අර ජොබ් එකක් හරි බිස්නස් එකක් හරි කරන ගමන් මේකට වැඩි වරක් දෙන්න. එතකොට අර මුලින්ම බිස්නස් උයි ජොබ් ගොඩක් ජොබ් කරන කට්ටිය එතන අර ස්ට්‍රෙස් එක වැඩිනේ. ඒතර කරන්න ගොඩක් ලාට ජොබ් එක අතහැරලා දාලා මේ ට්‍රේඩින් හරි නැත්නම් බිස්නස් එකක් හරි පටන් ගන්නවා. මම කියන්නේ ස්ට්‍රෙස් එක වැඩි වුණත් කමන්නේ නැහැ, ජොබ් එක හරි ඒ ඉන්න ෆීල්ඩ් එකේ ඉන්න ගමන් මේ ට්‍රේඩින් වල නොලෙජ් එක හදාගන්න. ඊට පස්සේ කාලයත් එක්ක ඔයා earn කරන්න පටන් ගත්තට පස්සේ ඔයාලට තේරෙනවා මම මේකෙන් සක්සස් වෙනවා. මේකෙන් මේ ෆීල්ඩ් එකේ ගමනක් යනවා. ඊළඟ ඒ පාත් එකට මේ තැනට ආවට පස්සේ ඒ ඉන්න ෆීල්ඩ් එකෙන් ඇංගලා මේ ක්‍රිප්ටෝ වලට නැත්තම් ඔයා කරන මේන්ලි ඔයා ફોකස් කරන තැනට ආවට අවුලක් නැහැ.
මම කියන්නේ මොන දේ කරත් ක්‍රිප්ටෝ නෙමෙයි මං කියන්නේ මොන දේ කරත් අර ඉන්න තැනින් අයින් වෙලා එකපාර කඩාලි විදිහට එන්න බාර මම කියන්නේ මේ කියන්නේ ක්‍රිප්ටෝ කියන දේත් අමාරුයි ස්ටඩි කරන්න අමාරුයි මාකට් එක ඇනලයිස් කරන්න අමාරුයි මූව්මන්ට් එකක් ගන්න තැන් හොයාගන්න හරි අමාරුයි මොකද හරියට ඉගෙන ගත්තේ නැති කෙනෙකුට මේ ෆීල්ඩ් එකට කාලය කැප කරලා වැය කරලා හරියට නොලෙජ් එක හදා ගන්නවා කියන්නේ මේ ෆීල්ඩ් එකේ ගමනක් යන්න පුළුවන් හැබැයි කලබල බෑ කලබල වෙලා ගමන් යන්න බෑ ඉතින් අර හිමින් ගන්න ඕනේ ගමනක් මේක සාමාන්‍ය මම දකින විදිහට අර ඉස්සෙල්ලා කිව්වා වගේ හොඳ ට්‍රේඩර් කෙනෙක් වෙන්න ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් වෙන්න සාමාන්‍යයෙන් අවුරුදු දෙකක් තුනක් වගේ කාලයක් යනවා මාකට් එක ඇනලයිස් කරන්න ඉගෙන ගත්තා කියලා එයා ඒ කියන්නේ තියරිස් ඉගෙන ගන්නවා හැබැයි එක්ස්පීරියන්ස් එක හැදෙන්නේ නැහැ කවදාවත් අර එක්ස්පීරියන්ස් එක කියන දේ හැදෙන්න තමයි කාලයක් යන්නේ ඉතින් එක්ස්පීරියන්ස් එක හදා ගන්න ඕනේ හැමෝම එක්ස්පීරියන්ස් එක හදාගත්තොත් තමයි මේ ෆුල් ටයිම් ට්‍රේඩර් කෙනෙක් නැත්තම් ෆුල් ටයිම් නැතත් සක්සස් ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ රයිට් අපි කතා කරමු මුලින්ම මේ ක්‍රිප්ටෝ කරන්සි වල පරිණාමය මේමයි සාමාන්‍යයෙන් මේවා බේසික් දේවල් කොමර්ස් කරපු කෙනෙක් නෙමෙයි සාමාන්‍ය ඉතිහාසය ගැන නොලෙජ් එක තියෙන කෙනෙකුටත් මේ දේවල් තේරෙනවනේ සාමාන්‍යයෙන් අපි ඒ කාලේ මොනවද මූල්‍ය කියන්නේ මුදල් වලට අපි නෙමෙයි අපිට කියන්නේ පරණ හිටපු කට්ටිය ගොඩක් අට මේ ෆිසිකල් ඔබ්ජෙක්ට් පාවිච්චි කරා ගණදෙනු කරන්න ඔය මුත බෙල්ලෝ නැත්නම් වලං කෑලි ආන් ඒ දේවල් පාවිච්චි කරා මේ ගණදෙනු කරන්න රයිට් ඊට පස්සේ බාට සිස්ටම් එක ආවා ඒ කියන්නේ සත්තු හොමාරව බැටළෝ හරක් ගවයෝ හොමාරු කර ගන්නවා මේ මුදල් වෙනුවට ඒ කියන්නේ මොකක් හරි යම් කිසි ගණදුනක් වුණොත් ඒ කියන්නේ මූල්‍යමය නැතුව මොකක් හරි ගණන් දැන් හිතන්නකෝ ඔයාලට අවශ්‍යතාවයක් තියෙනවා අවශ්‍යයි මේ ඉෂ්ට කර ගන්නවා ගණදුනක් එතන සිද්ධ වෙනවා ඒකට අර මුදල් වෙනුවට මේ බාට සිස්ටම් එක සත්තු හොමාරව සිද්ධ වෙලා තියෙනවා ඒ කාලේ අර ඕටුවෝ එතකොට අශ්වයෝ ඒ වගේ රටවල් ලංකාවේ ගොඩක් වෙලාට මේ ගවයෝ නැත්නම් ඇත්තු ඒ වගේ ගොඩක් සත්තු මේ හුවමාරු කරන දෙනවා ඊට පස්සේ පසු කාලේ ගෝල්ඩ් එනවා රත්තරන් ඒ රත්තරන් පාවිච්චි කරන්න පටන් ගන්නවා එක එක ගණදුන වලදී පසු කාලේ ඊට පස්සේ මෙටල් ඒ කියන්නේ සාමාන්‍යයෙන් අර රන් කහවණු කියන්නේ රන් කාසි කහවණු ඔය රජමාලිගාවල ඒ කාලේ පාවිච්චි කරලා තියෙන ගහලා තියෙන ගොඩක් අය අර ටිලාන පේපර් මේ පේප් මනි සාමාන්‍ය රුපියල් 20 100 1000 වගේ නෝට්ටු වෙන්න පටන් ගත්තා ඊට පස්සේ ප්ලාස්ටික් කාඩ් එක ආවා ප්ලාස්ටික් කෙනෙක් කොහොමද දන්නවනේ ATM ඩෙබිට් ක්‍රෙඩිට් කාඩ් එක මයික් මියුට් කරගෙන කට්ටිය මම කතා කරන්න මේ ප්ලාස්ටික් කාඩ් ආවා ප්ලාස්ටික් කාඩ් එක කියන්නේ සාමාන්‍යයෙන් ATM කාඩ් එකනේ ඒක ගණදුන වෙන්න පටන් ගත්තා ඒක එතකොට ගොඩක් වෙලාවට ප්ලාස්ටික් කාඩ් කියන්නේ ඩිජිටල්ද නැත්නම් සාමාන්‍ය ඩිජිටල්ද අනිත් විදිහට වල පාවිච්චි කරන විදිහද ඒ නෝමලි අපි මේ පේපර් මනි පාවිච්චි කරන විදිහද නැත්නම් ඩිජිටල් ප්ලාස්ටික් කාඩ් මියුට් කරගන්න රයිට් රයිට් ස්ක්‍රීන් එක පේනවනේ කට්ටියන්ට ස්ක්‍රීන් එක අඳින්න එපා මං අඳින්නම් මං කියන්නම් ඔයාලා අහන් ඉන්න එච්චර වෙන්න ඕනේ මේ මං කියන ක්ලියර් වෙනවනේ කට්ටියන්ට ස්ක්‍රීන් එකත් පේනවනේ ඔව් ඔව් හරි රයිට් ප්ලාස්ටික් කාඩ් කියන්නේ මොකද්ද මේ ඩිජිටල් ගණයට දායි තියෙන නැත්නම් අර මූල්‍යමය අපිට අර සාමාන්‍යයෙන් අපි මේ පේපර් මනි යටද දායි තියෙන්නේ ප්ලාස්ටික් කාඩ් වලින් ගණදෙනු කරද්දී උත්තර දෙන්න සරල ප්‍රශ්නයක් එහෙම ක්‍රිප්ටෝ වල අයිති දෙයක් නෙමෙයි මම නිකන් ඩිජිටල්ද නැත්නම් සාමාන්‍යයෙන් ඔයාලා එදිනදා පාවිච්චි කරන ප්ලාස්ටික් කාඩ් එක ඔයාලා ඩෙබිට් ක්‍රෙඩිට් කාඩ් එක ඒක මේ ඩිජිටල් ගණයට අයිති වෙන්නේ කියලා ඇහුවේ ඔව් ඩිජිටල් තමයි රයිට් ඊට පස්සේ ඉලෙක්ට්‍රොනික මනි ආවා ඉලෙක්ට්‍රොනික මනි කියන්නේ මොකක්ද ඉලෙක්ට්‍රොනික මනි කියන්නේ මේ ක්‍රිප්ටෝ කරන්සි නෙමෙයි ඈ ඉලෙක්ට්‍රොනික මනි කියන සරලවම බැංක් එකේ දැන් ඔයාලා හිතන්නකෝ උදාහරණ සම්පත් බැංක් එක ගත්තාම වීපේ සිස්ටම් එක තියෙනවා එතකොට පීපල්ස් වල එයාලගේ අදාළ වෙබ්සයිට් එක නැත්නම් එයාලගේ අදාළ ඇප් එක තියෙනවනේ. එතකොට NSB එතකොට HNB ෆයිනෑන්ෂියල් ඔක්කොම බෑන්ක් ගත්තොත් ඒවට අදාළ මේ ඇප්ස් නැත්නම් මේ වෙබ්සයිට් තියෙනවා. ඒ වගේ තමයි ගණන් කරන්නේ. ඒ කියන්නේ ඒකේ තියෙන සල්ලි සොෆ්ට්වෙයාර් මගින් එතකොට හිතන්න උදාහරණයකට දැන් සරලම කතා ගත්තොත් මේ
සම්පත් බැංකුවේ VPay app එක ගත්තොත් ඕක ඇතුලේ සල්ලි නැහැ නේ ඇත්තටම. බැංක් එක තමයි ඒ කියන්නේ බැංක් එක තමයි අතරමැදියා. තර්ඩ් ඒ කියන්නේ මේ තුන්වෙනි පාර්ශ්ව විතර ඉන්නේ. ඔයා ගණදෙනු කරුවා ඉන්නවා. ඇප් එක තියෙනවා. බැංක් එක තමයි මැදින් ඉන්නේ. බැංක් එක තමයි ඔයා කරන ගණදෙනු අදාළ කෙනාට විත්ඩ්‍රෝ ගන්න ඩිපොසිට් කරන්නේ. ඔයා කාට හරි විත්ඩ්‍රෝ කරනවා සාමාන්‍යයෙන් තව කෙනෙකුට සල්ලි ට්‍රාන්සැක්ෂන් එකක් කරනවා නම් අදාළ කෙනාගේ account එකට හර කරලා ඔයාගේ එකෙන් බැර කරනවා. එහෙමනේ වෙන්නේ. ඒ ප්‍රොසෙස් එක කරන්න බැංක් එක. එතකොට මේ ඉලෙක්ට්‍රොනික මනි කියන සිස්ටම් එක අයිති වෙන්නේ ඔය ඔන්ලයින් ඇප් වලට තමයි. කියන්නේ ඔන්ලයින් ඕනේ සාමාන්‍ය VPay ගොඩක් අය BOC බැංක් එකේ ඔන්ලයින් ඇප් එක යූස් කරනවා. ඔය එක එක ඇප් යූස් කරනවානේ. ඒවා ඔක්කොම ඉලෙක්ට්‍රොනික මනි වලට තමයි දෙන්නේ. රයිට් 2009 ක්‍රිප්ටෝ ගැන කතා කරනවා. ලෝකේ ගොඩක් අය ක්‍රිප්ටෝ ගැන කතා කරන්න පටන් ගන්නේ 2009 නෙමෙයි. 2017 21 23 වගේ කාලේ කොවිඩ් එන්න පටන් ගත්තත් එක තමයි ක්‍රිප්ටෝ කියන දේ ලෝකෙට එන්නේ. අපි සාමාන්‍ය ස්ටඩි කරේ 2020 වගේ මේ ෆීල්ඩ් එක ගැන එක්ස්පීරියන්ස් එක හදා ගන්න පටන් ගත්තේ මුල්ම අඩිතාලම තිබ්බේ මමත් 2020 වගේ තමයි ඉගෙන ගන්න පටන් ගත්තේ. රයිට් මේ සාමාන්‍යයෙන් 2009 තමයි ලෝකෙට ක්‍රිප්ටෝ එන්නේ. ඊට පස්සේ මේ සතෝෂි නකමෝටෝ කියන අනුවර්ත නාමයක් දන්න කණ්ඩායමක් හෝ පිරිසක් විසින් මේ මුලින්ම ලෝකෙට එන්නේ ක්‍රිප්ටෝ කරන්සි කියලා බිට්කොයින් එක. බිට්කොයින් එක තමයි මුලින්ම ලෝකෙට එන්නේ. ඒ කියන්නේ රුපියල් ඉස්සරත් වඩා අඩු මේ වැලියු එකකින් තමයි මේ ලෝකෙට මේ ප්‍රයිස් එක කියන්නේ මේ බිට්කොයින් එක එන්නේ. ඊට පස්සේ 2009න් පස්සේ කාලයත් එක්ක බලමු ඉස්සරහට මේ බිට්කොයින් වල පරිණාමය. එතකොට මේ බිට්කොයින් එකක්, ඒ කියන්නේ බිට්කොයින් එක තමයි ක්‍රිප්ටෝ කරන්සි වල මුල්ම කොයින් එක විතර එන්නේ. ඒ කියන්නේ මේ බිට්කොයින් නිර්මාණය වෙන ප්‍රධාන හේතුවක් ඉතින් මූල්‍යම කාරණා ඩිපෙන්ඩ් කරගෙන තමයි නිර්මාණය වෙන්නේ. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලංකාවේ කොටස් වෙනද බල ගත්තොත් ඒකේ තියෙන ඒ කියන්නේ ව්‍යාපාරවල කොටස්නේ තියෙන්නේ. ඒකේ මොකක්ද අරමුණ? මූල්‍යමය ඒ කියන්නේ මෙයාලගේ මූල්‍ය ගැටලු නිසානේ මේ කොටස් වෙනද බල මේ සම්බන්ධ වෙලා ඉන්නේ. ඒ කියන්නේ එයාලගේ මූල්‍ය අවශ්‍යතා සපුරා ගන්න. ඒකෙන් එන එයාලගේ ඒ කියන්නේ එයාලගේ ව්‍යාපාරයෙන් එන ෂෙයාර්ස් වල ලාභයෙන් කොටසක් ඔයාලට දෙන එකනේ මේ කොටස් වලට බල වෙන්නේ. ඒ වගේ තමයි ක්‍රිප්ටෝ වලත් සරලම කතාව ගොඩක් මේ කොයින්ස් වර්ග තියෙනවා ව්‍යාපාර වල ප්‍රොජෙක්ට්. ඒ කියන්නේ මූල්‍යමය කාරණා පාදක කරගෙන තමයි ඒවා නිර්මාණය වෙලා තියෙන්නේ. නැත්තම් මේ බිට්කොයින් වල හෙල්ප් එකට සමහර කොයින්ස් නිර්මාණය වෙලා තියෙනවා බිට්කොයින් එක තියෙනවානේ. ඒකේ තරඟකාරීත්වයට. ඒ කියන්නේ ඕල් කොයින් කියලා කියනවා. ඒ කියන්නේ මේ බිට්කොයින් වලට අමතරව ඒක වටා ඉන්න තව කොයින්ස් වර්ග තියෙනවානේ. ඕල් කොයින්, මේම් කොයින් කියලා තියෙනවා. කොයින්ස් වර්ග ගොඩක් තියෙනවා. ඒ කියන්නේ ඕල් කොයින්, මේම් කොයින් කියන්නේ ප්‍රධාන වර්ග දෙක. ඒකේ යටතේ තව කොයින්ස් වර්ග XRP, ගලා, පෙපේ, එතේරියම්. ඒ කියන්නේ බිට්කොයින් වල පස්සේ ඉන්න වැලියු එක වැඩිම කොයින් එකක් තමයි එතේරියම් කියන්නේ. එතේරියම් එක සාමාන්‍යයෙන් මාකට් වැලියු එක මේ වෙද්දී යනවා ඩොලර්ස් 3900 වගේ ඒවා ප්‍රයිස් රේන්ජ් එක යනවා. එතකොට එක කොයින් එකක. ඊළඟට මේ එතේරියම් කියන කොයින් එක එන්නේ 2015 වගේ. මේ එතකොට ඔය වගේ දැන් XRP කියන කොයින් එකක් තියෙනවා. ඒක ඇවිල්ලා තියෙන ලෝකෙට 2012 වගේ. ඉතින් මේ මෑත කාලීන ලොකු ඒ කියන්නේ 2000ට කලින් නෙමෙයි. 2000න් පස්සේ මේ දේවල් තමයි පරිණාම වෙලා තියෙන්නේ. මේ කියන්නේ ලෝකේ ගොඩක් අය මේ කතා කරන්න පටන් ගන්න. එතකොට ඔය ඉන්වෙස්ට්මන්ට්ලා ගොඩක් ක්‍රිප්ටෝ වලට එන්න පටන් ගන්න 2021 වගේ. ඒ කියන්නේ ලොකු ඉන්වෙස්ට්මන්ට්ලා ඉන්නවනේ. 2020 21 තමයි මේ ක්‍රිප්ටෝ වලට, ඒ කියන්නේ බිට්කොයින් වලට ඉන්වෙස්ට් කරන්න, ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න පටන් ගන්න. ගොඩක් බිට්කොයින් වල කතා කරන්න පටන් ගන්න 2021 වගේ තමයි ඉන්වෙස්ට්මන්ට්ලා ගොඩක් එන්නේ. ඒකත් එක්ක තමයි මාකට් එක එකපාර ලොකු වැලියු එකකට යන ඩොලර්ස්. ඒ කියන්නේ බිට්කොයින් එකක වැලියු එක ඩොලර් 60000ට වගේ යනවනේ. ඒ වගේ ප්‍රයිස් රේන්ජ් එකට යන්න හේතු වුණේ මේ ගොඩක් ඔය 21 20 වගේ ඔය ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න පටන් ගත්තා. මොකද අර කොවිඩ් වල ආරම්භයත් එක්ක ගොඩක් මිනිස්සුන්ගේ අතේ සල්ලි ගෙවසුනානේ. ඉතුරු කරගත්ත සල්ලි තිබ්බනේ. එතකොට ඉන්වෙස්ට් කරන්න තැන් හෙව්වා ලෝකෙ ගොඩක් අය. ඉතින් ඒ ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරා. ඒකත් එක්ක ලොකු මූවමන්ට් එකක් පෙන්නුවා. ඕක තමයි සරලම වුණේ මාකට් එකේ. ක්‍රිප්ටෝ වලින් ක්‍රිප්ටෝ කියන මාතෘකාව ගත්තහම ක්‍රිප්ටෝ යටතටයි තියෙන මුල්ම කින් විදිහට ගන්න පුළුවන් බිට්කොයින් තමයි. මොකද බිට්කොයින් යටතේ තමයි අනිත් ඔක්කොම මේ කොයින්ස් වර්ග නාමාවලි වෙන්නේ. ඒ කියන්නේ බෙදෙන්නේ. ඒ කියන්නේ මුල්ම උඩින්ම ඉන්න කොයින් එකක් තමයි මේකද 1 ලක් පැනලා මේ වෙද්දි. බිට්කොයින් එකේ වැලියු එක බිට්කොයින් එකක වැලියු එක ඩොලර්ස් ලක්ෂයට වැඩි. මේ 2025 වෙද්දි. ඉතින් මේ අවුරුද්දේට කලින් අවුරුද්දේ සාමාන්‍ය මුල වගේ ගත්තොත් 2023 අග ඔව් 2024 2023 වගේ ගත්තොත් එහෙම සාමාන්‍යයෙන් ඩොලර්ස් 16000ට ගියා බිට්කොයින් එක වැලියු එක. අද වෙද්දි මේ වගේ 6-7 ගුණයක වැඩිවීමක් පෙන්වලා තියෙනවා මාකට් එක. ඉතින් මොකද්ද මේකට හේතුව? බිට්කොයින් එකේ මේ වැලියු එක වැඩි වෙන්න ප්‍රධාන හේතුවක් තමයි බිට්කොයින් එක හරි වොලටිලිටි. ඒ කියන්නේ මාකට් එකේ මූවමන්ට් පෙන්වන සැරෙන් දැන් ගෝල්ඩ් මාකට් එකයි ක්‍රිප්ටෝ මාකට් එකයි දැන් ගෝල්ඩ් දන්නවනේ. ෆොරෙක්ස් වල එහෙම තියෙනවා ගෝල්ඩ් කියලා මාකට් එක. ඉතින් ගෝල්ඩ් මාකට් එකයි ක්‍රිප්ටෝ මාකට් එකයි ගත්තොත් එහෙම ගෝල්ඩ් මාකට් එක මූවමන්ට් පෙන්වන්න හිමි. මොකද වැලියු එක වැඩි. ඒකේ වැලියු එකත් වැඩි. අනික මාකට් එකේ ඉන්වෙස්ට්මන්ට් කොච්චර ඉන්වෙස්ට් කරත් ලොකු මූවමන්ට් එකක් එකපාර වෙන්න නැහැ. ගෝල්ඩ් කියන කොයින් එක මම කියන්නේ ගෝල්ඩ් තව තියෙනවා. එතකොට ගෝල්ඩ් තියෙනවා. එතකොට සිල්වර් තියෙනවා. මේ ඒ වගේ වර්ල්ඩ් ස්ටොක් මාකට් එකේ තියෙන කොයින්ස් වර්ග තියෙනවා.
එතකොට මේ ක්‍රිප්ටෝ කියන එක ගත්තොත් වොලටිලිටි එක වැඩි. වොලටිලිටි එක කියන්නේ සාමාන්‍යයෙන් ඒ කියන්නේ අර ස්ථාවර නැහැ. අස්ථාවර. ඒ කියන්නේ එකම ප්‍රයිස් රේන්ජ් එකේ එක මොහොතක් රැඳෙන්නේ නැහැ. එකපාර 50% වෙනස් වීමක් ලක් වෙන මාකට් එකක්. ඒ කියන්නේ ක්‍රිප්ටෝ කියන්නේ. ගොඩක් කොයින්ස් වරක් ගත්තොත් එහෙම අද බලලා හෙට බලලා දැන් උදාහරණේ දැන් සති දෙකකට කලින් බිට්කොයින් වල ප්‍රයිස් රේන්ජ් එක තිබ්බා 1,23,000 වගේ. 1,23,000 වගේ තමයි ප්‍රයිස් රේන්ජ් එක තිබ්බේ. එතකොට දැන් මේ වෙද්දි ප්‍රයිස් රේන්ජ් එක යනවා සාමාන්‍යයෙන් 1.3 1,03,000 වගේ ප්‍රයිස් රේන්ජ් එකට ඇවිල්ලා තිනවා මාකට. හේතුව මොකද්ද? වොල්ටිලිටි වැඩි. කියන්නේ සතියෙන් එකමාර මාකට් එක ලොකු ගැප් වැඩි වෙනවා. අඩු වෙන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. මූව්මන්ට් අර ඉන්වෙස්ට්මන්ට්ලගේ පවර් එකත් එක්ක මාකට් එක මූවමන්ට් වෙනවා. ඕක කාලයක් යද්දි තව අවුරුදු 15ක් 20ක් වගේ යද්දි මේ ක්‍රිප්ටෝ වල බිට්කොයින් වල අර මූවමන්ට් එක අඩු වෙන්න පුළුවන්. මොකද ඉන්වෙස්ට්මන්ට්ලගේ පවර් එක වැඩි වෙලා ඕකේ වැලියු එක වැඩි වුණාට පස්සේ ලොකු ඉන්වෙස්ට්මන්ට්ල වැස්සත් මාකට් එකේ ලොකු වෙනසක් වෙන්න පුළුවන්. මොකද මේ දැන් ගෝල්ඩ් වල දැන් ගෝල්ඩ් ගත්තොත් එහෙම ලොකු වැලියු එකක් තියෙනවනේ. එතකොට මේ ක්‍රිප්ටෝ කියන එක සාමාන්‍යයෙන් ගොඩක් අඩුයිනේ. එතකොට බිට්කොයින් වල වැලියු එක මේ එතකොට සාමාන්‍යයෙන් ඕකේ මූවමන්ට් එකක් තව අවුරුදු 15ක් 20ක් වගේ ලොකු කාල පරාසයක් යද්දි මේ මාකට් එක වොලටිලිටි එක අඩු වෙන්න පුළුවන් සමහර විට. ඊට කඩක් තියෙනවා. රයිට්. අදහසක් ආවද ක්‍රිප්ටෝ ගැන? කතා කරොත් ගොඩ දේවල් කතා කරන්න දෙනවා ක්‍රිප්ටෝ ගැන. මම ඒකයි කිව්වේ අර බේසික් දේවල් ගොඩාක් අපේ ඔළුවට දාගන්න හොඳ නැහැ. මේන්ලි ටාගට් එක තියාගන්න ඕන ඇනලයිස් කරන්න මේ දේවල් ස්ටඩි කරන්න ওই දේවල් ගැන. ඒ කියන්නේ අපි මේ ක්‍රිප්ටෝ කියන ෆීල්ඩ් එක ගත්තොත් අර උදාහරණයකට A level කියන සබ්ජෙක්ට් එක ගත්තොත් එහෙම ඒකේ සබ්ජෙක්ට් එකේ ඉතිහාසය දැන් මැක්ස් කියන මැක්ස් බයෝ ෆිසික්ස් ඕන සබ්ජෙක්ට් එකක් ගත්තොත් ඕවගේ ඉතිහාසය අපි හොයන්නේ නැහැනේ. ඒකට අදාළ තියරිස් ස්ටඩි කරන්නේ. මොකක්ද මේකෙන් තියෙන අපේ ප්‍රතිලාභය? මොකක්ද අපේ අන්තිම ටාගට් එක වෙන්නේ? ඒ දේවල්නේ කතා කරන්නේ. අර මේ දේවල් වල ඉතිහාසය ගැන හොයන්න කියන ක්‍රිප්ටෝ මේ අපි මොන ෆීල්ඩ් එකට ආවත් ඒකේ මොකද්ද මේකෙන් තියෙන ප්‍රයෝජනේ මොනවද මේ කොහොමද මේක මේ වෙද්දි ඇවිල්ලා තියෙන්නේ කියන ඉතිහාසය ගැන හොයන්න හැමෝම කැමතිනේ. ඉතින් ඒකට එතකොට සාමාන්‍යයෙන් මේ වගේ නොලෙජ් එකක් ගත්තාම තව කොහොමද අපේ කෝසස් යද්දී මීට වඩා වැතුරට කියලා දෙනවා මේ ෆීල්ඩ් එක ගැන. අර දැන් බුක් බයි කරපු කට්ටිය දන්නා ඉතින් මම ඒක එකින් එක ස්ටෙප් බයි ස්ටෙප් පැහැදිලි කරනවා. දැන් බ්ලොක් චේන් එකක් කියන්නේ මොකක්ද? ක්‍රිප්ටෝ කරන්සි මයිනින් කරන්නේ කොහොමද? ඔය වගේ ගොඩක් ප්‍රොසෙස් එකක් තියෙනවා මෙතන. ඒ කියන්නේ මේක ඇවිල්ලා අර සාමාන්‍යයෙන් අර ගොඩක් කෝසස් වල වෙන්නේ අර බේසික් මේන්ලි පොඩි දේවල් ටිකක් කියලා දීලා එහෙම ප්‍රොසෙස් එකක් යන්නේ. ඉතින් මම කියන්නේ අර වෙනස් විදියට ඉගෙන ගන්න try කරන්න. මේ ක්‍රිප්ටෝ කියන ෆීල්ඩ් එක අපිට කෝසස් කරන්න ඕනෙම නැහැ, වියදම් කරන්න ඕනේ නැහැ කෝස් වලට බොරුවට. ස්ටඩි කරන්න පුළුවන්. දැන් මගේ කෝස් ඔක්කොම ෆ්‍රී නේ යන්නේ. අපේ පොත තියෙන්නේ ගොඩක් වෙලාට අර තියරිස් ළඟ නැහැනේ. දැන් කෝස් එකක් ගත්තොත් එහෙම බයි කරොත් එහෙම කෝස් එක ස්ටඩි කරනවා. ඊට පස්සේ තියරිස් අමතක වෙලා යනවා. තියරිස් තියෙන්න ඕනේ. තියරිස් කියලා කියන්නේ මේ බේසික් මේ දේවල් නෙමෙයි. ඇනලයිස් කරන පාර්ට්. මොකද මාකට් එකේ ගොඩක් වෙලාවට කාලෙන් කාලයට මාකට් එක ඇනලයිස් කරන දේවල් ඒවට කියා කරන එක අඩු වුණාට හැබැයි සමහර තියරිස් තියෙනවා ගොඩක් කල් ඇප්ලයි කරන්න බෑ. එලියට් වේව් කියන්නේ 1938 වගේ ආපු කොන්සෙප්ට් මේ රැල්ෆ් නැෂන් එලියට් සර්ගේ. ඒ කොන්සෙප්ට් එක ගත්තොත් එහෙම මාකට් එකේ මූවමන්ට් වෙනවා. ඇකියුරසි එක වැඩි. මාකට් එක මාරු දින මූවමන්ට් වෙනවා. අර මේ මාකට් දැන් ක්‍රිප්ටෝ වල ට්‍රේඩ් කරද්දී මාකට් එක ඇනලයිස් කරන්න ඉගෙන ගන්න ඕනේ. ඕක තමයි අංක එක. මම දකින්න විතර මේ බේසික් දේවල් අර කතා කරන්න ඕනේ. මේ ස්ටඩි කරන්න ඕන දේවල් මේවා. හැබැයි ඊට අමතරව අර දැන් ඒ level සබ්ජෙක්ට් එකේ අපි මර මං කිව්වා වගේ ඉතිහාසය ගැන හොයලා බලලා අපි ඊට පස්සේ තියරිස් ස්ටඩි කරනවා ඕනේ. ඒ ටික නෝනේ. මොකද ඒකේ අන්තිම ටාගට් එක ඒ level එක්සෑම් එක කරන එක. ඉතින් මේ ක්‍රිප්ටෝ වලත් ඔයාලගේ අන්තිම ටාගට් එක වෙන්නේ ට්‍රේඩ් කරලා මේකෙන් ප්‍රොෆිට් වෙලා සල්ලි හොයන එකනේ. සරලම කතාව. ඉතින් ඒකට ඕනේ අත්‍යවශ්‍යම දේ තමයි මාකට් එක ඇනලයිස් කරන මාකට් එකේ මූවමන්ට් එක ගැන හරි අවබෝධයක් ගන්න එක. ඉතින් එතෙන්ට යන්න ඔයාලා කැප් වෙලා වැඩ කරලා මාකට් එක ඇනලයිස් කරන ස්ටඩි කරලා ඒ ටික ගොඩ දා ගන්න ඕනේ. මොකද බේසික් දේවල් ඉගෙන ගත්තා කියලා ක්‍රිප්ටෝ වල ඉතිහාසය ඉගෙන ගත්තා කියලා ක්‍රිප්ටෝ ආවේ කොහොමද? ඒව දේවල් ඕනේ. ඒව දේ කවුරු හරි දැන් ඇහුවොත් ඔයා ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරනවා නේද? ක්‍රිප්ටෝ වලින් ප්‍රොෆිට් කරනවා නේද? එතකොට කොහොමද ක්‍රිප්ටෝ වල ඉතිහාසය කොහොමද? ක්‍රිප්ටෝ මුලින්ම ආවේ කොහොමද? ওই දේවල් අහනවනේ සමහර කතා වෙද්දි. සාමාන්‍ය යාළුවෝ කතා වෙද්දි අහනවනේ. ඉතින් මේ දේවල් ඔලුවට දා ගන්න ඕනේ. හැබැයි ඊට වඩා මං කියන්නේ බර දෙන්න ඕනි ඇනලයිස් කරන පාර්ට් එකට. මාකට් එක ඇනලයිස්. ඕක තමයි ගොඩක් අය නැත්තේ. මාකට් එක ඇනලයිස් කරන තමයි ගොඩක් අය ඉගෙන ගන්න කැමති නැත්තේ. නිකන් අර කැසිනෝ වගේ ට්‍රේඩ් කරනවා. කැසිනෝ වගේ ට්‍රේඩ් කරන්න ගියොත් මේ ක්‍රිප්ටෝ කියන්නේ කැසිනෝ වගේ වෙනවා. දැන් ඔය ලංකාවේ ගොඩක් අය කතා කරන්නේ ඕකනේ. ට්‍රේඩින් වලින් ලොස්ට් වෙනවා. ප්‍රොෆිට් කරන්න බෑ. හේතුව මොකද්ද? මේක අර නිකන් සූදුවක් වගේ කරගෙන තියෙන්නේ. ට්‍රේඩින් කියන්නේ එහෙම දෙයක් නෙමෙයි. ඉන්වෙස්ට්මන්ට් එකක්. ඔයා දැන් කොටස් වෙනද බල ගත්තොත් එහෙම ඉන්වෙස්ට් කරනවා ප්‍රොෆිට් වෙනවා. ප්‍රොෆිට් එකක් ගන්නවා. කොටස් වල ෂෙයාර්ස් වල වැඩිම ෂෙයාර්ස් වල මිල වැඩි වෙද්දි හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ මේ ක්‍රිප්ටෝ වලත් ඉන්වෙස්ට් කරපුවාම ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඒක ඇවිල්ලා අර
නිකන් අර නෙට්වර්ක් මාකටින් නෙමෙයි අර ප්‍රොෆිට් එකක් ඉන්වෙස්ට් කරපම ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් ගේ හිතයි අර කට්ටේ ජොයින් කරපුවාම එහෙම එකක් නෑ ක්‍රිප්ටෝ වල. දන්න කට්ටිය දන්න. ඉතින් මම රෙකෝඩ් එක බලන කට්ටියක් ඉන්නවනේ මේක ගැන විලෝම දෙයක් දන්නේ නැති. එයාට අයිඩියා ගන්න තමයි මේක මම ඒක පැහැදිලි කරේ. නෙට්වර්ක් මාකටින් කියන්නේ වෙන ප්‍රොසෙස් එකක් නේ. එහෙම දෙයක් නෙමෙයි ක්‍රිප්ටෝ වල යන්නේ. ක්‍රිප්ටෝ කියන්නේ සාමාන්‍යයෙන් මූල්‍යමය ආයතන නැත්තම් ලෝකේ තියෙන බැංකු ගවර්න්මන්ට් එකේ ඔය එක එක රජවල් නිර්මාණය කරපු කොයින්ස් වර්ග මෙතන තියෙන. ක්‍රිප්ටෝ කියන්නේ බිට්කොයින් කියන නම් එහෙම දෙයක් නෙමෙයි. තව කොයින් ඕල් කොයින් වර්ග තියෙනවා. ඉතින් ඔය එක එක මූල්‍ය ආයතනය එයාලගේ මූල්‍ය මූල්‍ය අවශ්‍යතා සපුරා ගන්න නිර්මාණය කරපු කොයින් වර්ග තියෙනවා. XRP තියෙනවා, ගලා, පෙපේ වගේ කොයින්ස් වර්ග ගොඩ තියෙනවා මාකට් එකේ. ගත්තොත් එහෙම ලොකු කොයින්ස් ප්‍රමාණයක් තියෙනවා. එතකොට ඔය කොයින්ස් වෙන්න කලින් ඒක ටෝකන් විදිහට එනවා. ඊට පස්සේ ඔය කොයින් වලට ඒ කියන්නේ ඔය කොයින්ස් වර්ග කියන්නේ බිට්කොයින් වලට අමතරව ඔය තව කොයින්ස් වර්ග තියෙනවා. ඉතේරියම් කියලා මං කිව්වේ කොයින්ස් වර්ග ටික. එතකොට ඒව ගත්තොත් එහෙම ඕල් කොයින් මේම් කොයින් කියලා කොටස් දෙකකට බෙදෙනවා. මේම් කොයින් කියන්නේ සාමාන්‍ය මූල්‍යමය අවශ්‍යතාවයක් නැතුව නිර්මාණය කරපු දේවල්. ඔය වගේ ගොඩක් දේවල් තියෙනවා ඉතින්. ඒ කියන්නේ ඉගෙන ගන්න යද්දී අර එකපාර ඔක්කොම වලට දාගත්තොත් එහෙම කැපැසිටි එක වැඩි එක දරා ගන්න අමාරුයිනේ. එකපාර ඔක්කොම වලට දාගත්තොත් මොනවත් තේරෙන්නේ නැහැ. පිස්සු හැදෙනවා. අර ඒකනේ අර දැන් ඒ වලට අවුරුදු දෙකක් දීලා තියෙන්නේ. ඒකේ අවුරුදු දෙකම ස්ටඩි කරලා ඒ සබ්ජෙක්ට් ටික ක්ලියර් කරගෙන මේ එක්සෑම් එකට එක්සෑම් එක ලියන්න. ඉතින් ඒ වගේ තමයි. ඉතින් මේකත් අර එකපාර ඉගෙන ගන්න බෑ. අර ඒකයි සමහරු කියන කෝස් කරන කට්ටිය මාසෙන් දෙකෙන් උගන්වනවා. එන්න අපි ගාවට කියලා එහෙනම් මාසෙන් දෙකෙන් ඉගෙන ගන්න පුළුවන් ෆීල්ඩ් එකක් නෙමෙයි. ස්ටෙප් බයි ස්ටෙප් අපේ කෝස් එකත් මාස දෙකකින් කම්ප්ලීට් කරනවා. හැබැයි ඒ මාස දෙකකින් කම්ප්ලීට් කරන තියරිස්. එතනින් එහාට අර වගකීම දැන් අපේ 160යි වගකීම තියෙන්නේ. ඔය කෝස් කරන කෙනෙකුට කෝස් එකක් උගන්වන කෙනෙකුට වගකීම තියෙන 160යි. ඒ 100 ඉතුරු 140 ඩිපෙන්ඩ් වෙන්නේ තමන් මත. තමන්ගේ එක්ස්පීරියන්ස් එක තමන්ගේ කැපවීම මත. මොකද මේ ෆීල්ඩ් එකේ තියරිස් අපිට උගන්වන්න පුළුවන්. තියරි පොවල හරි උගන්වන්න පුළුවන්. හැබැයි එක්ස්පීරියන්ස් එක මාකට් එක ඇනලයිස් කරන හැටි කැප් වෙලා ඒ වැඩ ටික කරගත්තේ නැත්නම් වැඩේ ක්ලෝස් කරන්න බෑ ඉතින්. ඉතින් මොකද අපිට ඇනලයිස් කරලා දෙන්න බැහැනේ. ඉතින් එහෙම අර සමහරු නම් VIP group තියනවා signal group හදනවා. ඒක තේරුමක් නැහැ. මගේ signal group නැහැ. අහන්නත් එපා. කවුරුත් මම signal group කරන්නෙත් නැහැ ඉස්සරහටවත්. මොකද ඒක තේරුමක් නැහැ. ඇනලයිස් කරන්න කෝස් කරලා මේක knowledge එක දීලා අන්තිමට signal group add කරනවා කියන්නේ අර හැදුණු knowledge එක බිඳුවටම යනවා. සල්ලි වලටම අර ට්‍රේඩ් කරනවා අන්තිමට තියෙනම සල්ලි ටික නැති කරගන්නවා අන්තිමට අර මොකද ඒ කියන්නේ signal group ගැන කතා කරලා ගොඩක් වෙලාවට signal group එකක් කියන්නේ මාකට් එක ගැන අප්ඩේට් එකක් දීලා ට්‍රේඩ් එකක් දාන්න ඔය ගෲප් තියෙනවනේ ගොඩක් කරලා මාකට් ඒ කියන්නේ TikTok වල එහෙම Facebook වල එහෙම කට්ටිය දැන් මේ විදිහ ෂෙයා වෙනවා. ඉස්සරත් එහෙමනේ මම ඔය ෆීල්ඩ් එන මුල් කාලෙත් ගොඩක් සිග්නල් ගෲප් තිබ්බා. ඉතින් ඔය සිග්නල් ගෲප් වලට ට්‍රේඩ් කරන්න එපා කියන ප්‍රධාන හේතුව කෙනාගෙන් කෙනාට සයිකොලොජි එක වෙනස්. දැන් ඔයා ගන්න ට්‍රේඩ් එකක් සමහරට ඔයාට ඒක සෙට් නැති වෙන්න පුළුවන්. ඔයාට හිතෙන්න පුළුවන් ටික වෙලාවක් ට්‍රේඩ් එක ලොස්ට් එක ගියද්දි සමාය කරනවා. මොකද මාකට් එක ඇනලයිස් කරන කෙනා තමයි දන්නේ හරියටම මාකට් එකේ මූව්මන්ට් වෙන කොච්චරලා කෑදේද. මොකද ටයිම් ෆ්‍රේම් තියෙනවනේ මාකට් එක ඇනලයිස් කරන්න. ඒ ටයිම් ෆ්‍රේම් එක ඩිපෙන්ඩ් වෙනවා. කොහොමද මැසේජ් දාන්න තිබ්බේ? නෑ මේ ගොඩක් දේවල් ගැන ගොඩක් දේවල් කතා කරා මේ අවුලක් නෑ අහගෙන ඉන්න. රයිට්. කිව් එකත් අමතක වුණානේ. ඔව් සිග්නල් ගෲප් ගැන කතා කරොත් ওই ටික තමයි කියන්නේ සිග්නල් ගෲප් වලට ජොයින් වෙන්න එපා. TikTok ගත්තොත් සිග්නල් එක ට්‍රේඩින් ක්‍රිප්ටෝ සිග්නල් ගෲප් කියලා ගහුවොත් එහෙම එයි බර ගාණක් එන්න ප්‍රොෆිට් කරමු ඩොලර්ස් 10ක් දාන්න ඉන්න account එක අප් කරමු. අප් කරයි. හැබැයි ට්‍රේඩර් කෙනෙක් වෙන්නේ නැහැ කොතනින්වත්. නිකන් ඔයා මනි earn කරනවා. හැබැයි ට්‍රේඩර් කෙනෙක් නෙමෙයි. නිකන් අනුන්ගේ සිග්නල් වල ට්‍රේඩ් කරන මේ නිකන් කෙනෙක් විතරයි. මයික් මියුට් කරගන්න. මට මයික් කතා කරන්නයි මයික් මියුට් කරන්න බෑ හැමෝම. රයිට්. එතකොට මං කියලා දුන්න දේවල් ගැන අයිඩියාවක් ආවද? මං ඉක්මනට කියාන ගියා. සමහරවොන්ට තේරුන්නේ නැද්ද දන්නේ නැහැ. හැබැයි මං තේරෙන්න කිව්වා. තේරුණාද දන්නේ නැහැ. chat එකට දාන්න බලන්න කට්ටිය. අවබෝධයක් ආවද මේ ෆීල්ඩ් එක ගැන?
රයිට් අපි බලමු ඊළඟට පියටුපි නෙට්වක් එක ගැන මේක පැහැදිලි කරොත් පියටුපි නෙට්වක් එක ගැන කොහොමද මං කියලා දෙන්නේ අපි කතාරමු ඒක ඕනේ අපි කතා කරමුකෝ මේ මොකද ඒවා ඒක පැහැදිලි කරන්න ගියොත් වෙලා යනවා මම දැනට ඔයාලට අවබෝධයක් දෙන්නම් මේ ෆීල්ඩ් එක ගැන එතකොට තේරෙනවනේ කොහෙන්ද? රයිට් ක්‍රිප්ටෝකරන්සි විශේෂ වන්නේ කුමක් නිසාද එකක් සම්පූර්ණ ඩිජිටල් වෙනවනේ ඒක තේරෙනවනේ ක්‍රිප්ටෝ කියන්නේ ඩිජිටල් දෙයක් ඒ කියන්නේ අපිට ශුන්‍ය අතින් අල්ලන්න බෑ සාමාන්‍යයෙන් ගණිත වෙනවා සොෆ්ට්වෙයාර් මගින් තමයි ඒක රන් වෙන්නේ එතකොට වැදගත් පාර්ට් එකක් කියන්නම් ගොඩක් අය දැන් සාමාන්‍යයෙන් මේ ෆීල්ඩ් එකේ ආම ප්‍රශ්නයක් අහන්නම් මුලින්ම එතකොට ක්‍රිප්ටෝකරන්සි දැන් බයිනෑන්ස් ඇප් එක ගත්තොත් බයිනෑන්ස් ඇප් එක සොෆ්ට්වෙයාර් එක මගින් රන් වෙනවා ඔයාලා ට්‍රේඩ් රන් වෙනවා මට චුට්ටක් කියන්නකො දන්න කෙනෙක් බ්ලොක් චේන් සොරි ක්‍රිප්ටෝකරන්සි තියෙන්නේ බයිනෑන්ස් ඇප් එක ඇතුළේද නැත්නම් බ්ලොක් චේන් එකේද මේ බ්ලොක් චේන් එක කියන එක ඇතුළේද මේක බිගිනර් කෙනෙකුට තේරෙන්නේ නැහැ හැබැයි ට්‍රේඩින් ගැන පොඩ්ඩක් අවබෝධයක් තියෙන කෙනෙකුට තේරෙනවා මම අහුව ප්‍රශ්නේ තමයි බයිනෑන්ස් එක ඇතුලේ බයිනෑන්ස් එක තියෙනවානේ දැන් හිතන්නකෝ බෑන්ක් එකේ ඇප් එකක් ගත්තොත් බෑන්ක් ඇප් එක ඇතුලේ සල්ලි තියෙනවානේ ආයෙ වගේ ප්‍රශ්නයක් ඇහුවොත් ඒ වගේ දැන් බයිනෑන්ස් එක ඇතුළේද ක්‍රිප්ටෝකරන්සි රඳා පවතින්නේ බ්ලොක් චේන් එකක් ඇතුළේද සරල ප්‍රශ්නයක් ඇහුවේ අර දන්න කෙනෙක් විතරක් කියන අනිත් අය අවුලන්නේ නැහැ. ක්‍රිප්ටෝ රඳා පවතින්නේ දැන් බයිනෑන්ස් කියනවනේ ගොඩක් අය බයිනෑන්ස් ට්‍රේඩ් කරනවා බයිනෑන්ස් කියන්නේ එක්ස්චේන්ජ් එකක්. එතකොට මේ බයිනෑන්ස් කියන එක්ස්චේන්ජ් එක ඇතුළේද ක්‍රිප්ටෝකරන්සි තියෙන බ්ලොක් චේන් එකක් ඇතුළේද? ඔව් බ්ලොක් චේන් එක ඇතුළේ තමයි ක්‍රිප්ටෝකරන්සි තියෙන්නේ. දැන් ඔය බයිනෑන්ස් ට්‍රේඩින් කියවට බයිනෑන්ස් එක ඇතුළේ දෙයක් නැහැ. බයිනෑන්ස් එක ඇතුළේ නිකන් අර බෑන්ක් එකේ ඇප් එක වගේ තමයි බෑන්ක් ඇප් එකක් ගත්ත සරලම කතාව. මොකද්ද බෑන්ක් ඇප් එක වෙන්නේ? බෑන්ක් එක ඇප් එක මේන්ලි හැන්ඩල් කරන්නේ කවුද? බෑන්ක් එක. සම්පූර්ණ ඇක්සස් තියෙන බෑන්ක් එකට. එතකොට මේ එක්ස්චේන්ජ් එකක් තමයි මේ බයිනෑන්ස් කියන්නේ. බයිනෑන්ස්, බයිබිට්, කූකුයින්, එක්ස්නෙස් ඔය ඔක්කොම මේ එක්ස්චේන්ජ්. ඒ කියන්නේ බයිනෑන්ස් එකට, ඒ කියන්නේ බ්ලොක් චේන් එකට ඩිරෙක්ට් අපිට සම්බන්ධ වෙන්න බැරි නිසා අපිට හෙල්පර් විදියට ඉන්නේ බයිනෑන්ස් එක. ට්‍රේඩ් කරන්න හෙල්ප් කරන්න බයිනෑන්ස් එක. එතකොට මේ එක්ස්චේන්ජ් එකක් කියන සරලම කතාව ඩිරෙක්ට් බ්ලොක් චේන් එකට අපිට කියන්නේ බද්ද ඩිරෙක්ට් මේ බ්ලොක් චේන් එකට අපිට සම්බන්ධ වෙන්න බැරි නිසා හෙල්ප් ඒ කියන්නේ හෙල්ප් එකක් විදියට අතරමැදියෙක් විදියට තර්ඩ් පාර්ටි කියන්නේ තුන්වෙනි පාර්ශ්ව විදියට ඉන්නේ බයිනෑන්ස් එක. අපි ඉන්නවා බ්ලොක් චේන් එකේ ඉන්නවා අතරමැද තුන්වෙනි පාර්ශ්ව විදියට බයිනෑන්ස් එකේ ඉන්නවා. එයා තමයි හෙල්පර්. එතකොට අපි ට්‍රේඩ් කරද්දී අපේ ප්‍රොෆිට් එන්නේ මේ බ්ලොක් චේන් එකේ ගණන් හැම කියන්නේ බ්ලොක් චේන් එකක් කියන්නේ මොකක්ද කියන එක මම පැහැදිලි කරන්න නැහැ මොකද ඒක පොඩ්ඩක් කෙටියෙන් කෙලිවර කරන්න බෑ දැන් මේක අර දංගල් පුරුකක් වගේ එකට එකක් සම්බන්ධ දැන් ක්‍රිප්ටෝකරන්සි ගැන කතා කරොත් ක්‍රිප්ටෝකරන්සි එකට එනවා බ්ලොක් චේන් එක එතකොට මේ බ්ලොක් එකක් බ්ලොක් චේන් එකක් ගත්තාම මේකට බ්ලොක් එකතු වෙනවා බ්ලොක් එකක් නිර්මාණය කරන්න කොහොමද එතකොට බ්ලොක් මේ ක්‍රිප්ටෝකරන්සි මයිනින් කරන කට මයින් කන්සෙප්ට් එකක් තියෙනවා මයින් කරන වෙනම කට්ටියක් ඉන්නවා ඉතින් මේ ෆීල්ඩ් එකේ අර මම ඒක කිව්වා අද ඉගෙනගෙන හෙට කම්ප්ලීට්ලි ඉවර කරන්න මම කෝස් එක කරද්දී පිළිවෙලට ස්ටෙප් බයි ස්ටෙප් කම්ප්ලීට් කරනවා අර එක ලෙසන් එකේ මේ ඔක්කොම කියලා දෙන්න බෑ මම අර බේසික් දේවල් නේ කතා කරන්නද ඒ නිසා සරලව පැහැදිලි කරන්න මේ සරලම කතාව ක්‍රිප්ටෝකරන්සි නදාපදින බ්ලොක් චේන් එක මත කියලා හිතා ගන්න. ඔළුවට අයිඩියක් දාගන්න. බ්ලොක් චේන් එක මොකක්ද කියලා හොයන්න පුළුවන් YouTube වල තියෙනවා. ඇදුරට හොයන්න පුළුවන්. මම මේකේ පැහැදිලි කරන්නේ නැහැ. මොකද ඒක පැහැදිලි කරොත් වෙනම කාලයක් යනවා එතෙන්. රයිට් සම්පූර්ණ ඩිජිටල් වේ. මායිම් රහිතයි. සීමාවක් නැහැ. ඕනම රටක ඉන්න කට්ටියට ඕනම තැනක ඉඳන් ඕනම අවස්ථාවක පාවිච්චි කරන්න පුළුවන්. සෑමට විවෘතයි. ඔය වයස් සීමාවක් නැහැ. සාමාන්‍යයෙන් Binance account එකක් හදාගන්න පුළුවන් නම් මේ නැත්තම් ඕනම එක්ස්චේන්ජ් එක නිර්මාණය කරලා Binance Bybit KuCoin වෙන්න පුළුවන් මොන ඇප් එක යූස් කරත් නිර්මාණය කරගන්න පුළුවන් ටයිම් එක අවුරුදු දැන් සාමාන්‍යයෙන් ID එක තියෙන්න ඕනේ. ID එක තියෙන ලංකාවේ අවුරුදු 18ට වැඩි වෙන්න ඕනේ. ඒතකොට අවුරුදු 18ට වැඩි ඕනම කෙනෙකුට සෑමට විවෘතයි. අවුලක් නැහැ පාවිච්චි කරන්න පුළුවන්. පෞද්ගලිකත්වයේ. ඒ කියන්නේ බ්ලොක් චේන් එකක් ගැන මම කිව්වේ බ්ලොක් චේන් එක මත මේ ඩිපෙන්ඩ් වෙන්නේ මේ ක්‍රිප්ටෝකරන්සිස්. එතකොට මේ ඔය බිට්කොයින් වල මුල්ම බ්ලොක් එක ගොඩක් අය දන්නවත් දන්නේ නැහැ. මම ප්‍රශ්නයක් අහන්නම්. ක්ලාස් වල හිටපු කට්ටිය නම් දන්නවා. මේ බිට්කොයින් වල මුල්ම බ්ලොක් එක මොකක්ද? chat GPT තියෙනවා, Gemini AI තියෙනවා පාවිච්චි කරන්න පුළුවන්. විනාඩියක් දෙන්න. සරල ප්‍රශ්නයක් ඇහුවේ. බ්ලොක් චේන් මං කියන්නේ ක්‍රිප්ටෝකරන්සි මේ ඩිපෙන්ඩ් වෙන්නේ බ්ලොක් චේන් එකක් මත කියලා. එතකොට මේ 2009 දී බිට්කොයින් ලෝකෙට ආවට පස්සේ මුලින්ම බ්ලොක් කියන්නේ 2009 කියන්නේ 2000 මට හවරටම හරියට මතක නැහැ අවුරුද්ද 2009න් පස්සේ තමයි කොහොමද 2009 දී මේ බිට්කොයින් ආවේ
ඊට පස්සේ තමයි මයිනින් කරන්න පටන් ගන්න. මයිනින් කන්සෙප්ට් එකේදී මයින් කරන්න පටන් ගත්තා ඊට පස්සේ මුලින්ම બ્લોක් එක නිර්මාණය කරන්න පටන්, ඒ කියන්නේ બ્લોක් එක කැණීම් කරන්න පටන් ගත්තා. ඒකේ නම මොකද්ද? ඒ બ્લોක් එකේ બ્લોක් චේන් එකට બ્લોක් එකක් කියන වෙනම එකක්. બ્લોක් එකක් කියන්නේ બ્લોක් චේන් එකට එකතු කරන කලින් ගනුදෙනු ලෙජරයක් වගේ දෙයක්. මේ මුල්ම ලෙජරේ මොකක්ද? නම දන්න කෙනෙක් ඉන්නවද? අයිඩියා තියෙන කෙනෙක් ඉන්නවද? බිට්කොයින් වල මුල්ම બ્લોක් එකේ නම මොකද්ද? ජෙනසිස් කියන්නේ බිට්කොයින් වල මුල්ම බ්ලොක් එක. එතකොට ජෙනසිස් කියන්නේ එතකොට එතේරියම් වල එත් එකේ 2015 ආවේ ලෝකෙට. එතකොට ජෙනසිස් මේ එතේරියම් කොයින් එකෙත් මුල්ම බ්ලොක් එක තමයි ජෙනසිස් කියන්නේ. මේ ජෙනසිස් කියන මේ බ්ලොක් එක තමයි මුල්ම බ්ලොක් එක. එතකොට XRP කියන එක XRPL කියන මේ බ්ලොක් එක බ්ලොක් චේන් එක මත තමයි ඩිපෙන්ඩ් වෙලා තියෙන්නේ. ඉතින් ওই වගේ එක එක කොයින්ස් වලට බ්ලොක් චේන් තියෙනවා. ඉතින් මේ සරලම කතාව බ්ලොක් චේන් එක කියන්නේ ඉතින් ගණිතුළු ලෙජර් වාර්තාවක් වගේ. ඒක තමයි එකතු වෙලා තියෙන්නේ. බිට්කොයින් මයිනින් කරන කට ක්‍රිප්ටෝකරන්සි මයිනින් කරන කට්ටිය ඉන්නවා. එයාලා සොෆ්ට්වෙයාර් මගින් මේ දේවල් රන් කරලා මේ බ්ලොක් එකක් නිර්මාණය කරනවා. ඒක වෙනම ප්‍රොසෙස් එකක්. අර KTM පැහැදිලි කරන්න ගියොත් පැටලෙනවා. ඔක මම ඒ නිසා ඒක ගැන කතා කරන්න නොකරම ඉන්න. රයිට්. විමද්ද ගත කර ඇත. විමද්ද ගත කියන්නේ මොකක්ද? විමද්දගතයි කියන්නේ මොකක්ද? දැන් ඕක අහනවා දැන් සාමාන්‍ය කොමර්ස් කරපු කෙනෙක් දන්නවා මද්දගත විමද්දගත කිව්වොත්. විමද්දගතයි කියන්නේ මොකක්ද? කොමර්ස් වල නම් කතා කරනවා. විමද්දගත. අයිඩියක් තියෙන විමද්දගත. මොකද්ද මේ විමද්දගත කියන්නේ? දන්නේ නැද්ද chat එකට දාන්න බලන්න. දන්නේ නැති අය දන්නේ නැද්ද කවුද? නැත්තම් නෑ කියපල්ලකෝ. ඉක්මනට කියලා දෙන්න. එක්ක ළමයි කතා කරන අනිත් හරි. දෙන්නේ තුන් දෙනෙක් දාන්නකෝ. දන්නේ නැහැ හරි. ගියානේ. හරි. විමද්දගතයි කියන්නේ මොකද්ද? දැම්මද කවුරුද දන්නේ නැහැ. විමද්දගතයි කියන්නේ සාමාන්‍යයෙන් මූල්‍යමය ආයතනයක්වත් බැංක් එකක්වත් රජයක්වත් කිසිම කෙනෙක් පාලනය කරන්නේ නැහැ. හරිනේ. ක්‍රිප්ටෝකරන්සි කියන්නේ කිසිම මූල්‍යමය කවුරුත් පාලනය කරන්නේ නැහැ. මූල්‍යමය ආයතනයක්වත් බැංකුවක්වත් රජයක්වත් ආණ්ඩුවත් කිසිම කෙනෙක් පාලනය කරන්නේ නැහැ. මේ ක්‍රිප්ටෝකරන්සි කියන්නේ සැමට විරුද්ධව පොදුවේ පෞද්ගලිකත්වයක් තියෙනවා, ආරක්ෂාවක් තියෙනවා. මොකද මේ බ්ලොක් චේන් එක මත ඩිපෙන්ඩ් වෙලා තියෙන නිසා කිසිම ඒ කියන්නේ දැන් හිතන්නකෝ බිස්නස් එකක් ගත්තොත් ඕන කෙනෙක් ඉන්නවනේ බිස්නස් එක. දැන් හිතන්නකෝ උදාහරණයකට මොකක්ද බිස්නස් එක මොකක් හරි බිස්නස් එකක් ගමුකෝ. ඔඩෙල් එකක් ගත්තොත් ඔඩෙල් එකේ ඕන ඉන්නවා. එයා මට නම් මතක නැහැ. ඔටාර ගුණවර්ධනනේ. ඔටාර ගුණවර්ධනනේ මට මතක හැටියට. ඔව්. එතකොට එයා ඕන. එතකොට ඒක එයා මත තමයි බෙදෙන්නේ. තේරෙනවනේ. එතකොට මේ විමද්දගතය කියන්නේ කිසිම ඔය කියන්නේ අයිතිකාරයෙක් නැහැ මේකට. කිසිම දෙයක් මත ඩිපෙන්ඩ් වෙලා නැහැ. පොදුවේ හැමෝටම පාවිච්චි කරන්න පුළුවන්. තේරෙනවනේ. රයිට්. එතකොට සොෆ්ට්වෙයාර් මගින් පාලනය. සොෆ්ට්වෙයාර් මගින් පාලනවා කියලා මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වනේ. ව්‍යාජ ලෙස සකස් කරන්න නොහැකි. මොකක්ද ඇයි මේ ව්‍යාජ ලෙස සකස් කරන්න බෑ කියන්නේ? මේ බ්ලොක් චේන් එකක් ඇතුළට මේ බ්ලොක් එකක් නිර්මාණය කරලා එකතු කරාට පස්සේ වෙනස් කරන්න බෑ. බ්ලොක් එකක් නිර්මාණය වෙන ඔක්කොම සොෆ්ට්වෙයාර් මගින් ඒවා අපිට හතින් හදන්න පුළුවන් දේවල් නෙමෙයි. එතකොට මේ බ්ලොක් එකක් නිර්මාණය කරලා බ්ලොක් චේන් එකට ඒක එකතු වුණාට පස්සේ මයිනින් කරන කට්ටියන්ට වෙන ඒ කියන්නේ යාළට පොඩි අර ගිෆ්ට් එකක් වගේ දෙයක් හම්බ වෙනවා මයින් කරන කට්ටියන්ට. එතකොට මේ සොෆ්ට්වෙයාර් වලින් තමයි පාලනය වෙන. හරි. එතකොට ව්‍යාජ ලෙස සකස් කරන්න බෑ කියන්නේ මේ බ්ලොක් එකක් බ්ලොක් චේන් එකට මේ බ්ලොක් එකක් එකතු වුණාට පස්සේ ඒක වෙනස් කරන්න බෑ කවදාවත්. දැන් බැංක් එකක ගණදෙනු වාර්තාවක් ගත්තොත් එහෙම ලෙජර් ඒ ඔක්කොම කම්ප්ලීට්ලි මේවා වෙලා බැංක වල වැඩ කරන කට්ටිය මං හිතන දැන් ඒක වෙනස් කරන්න බෑනේ. මං දන්න විදිහට බෑ. ඒක ලෙජර් එක හදලා කම්ප්ලීට්ලි බැංක් එකේ ඒ සිස්ටම් එකට දැම්මට පස්සේ ආයෙ වෙනස් කරන්න බෑ මං හිතන්නේ. ඒ වගේ මේ ක්‍රිප්ටෝ වලත් මේ වෙනස් කරන්න බෑ ආයෙ. ගණදෙනු වාර්තා කරාට පස්සේ වෙනස් කරන්න බෑ. ඒකට ආරක්ෂාව උපරිම තියෙනවා. රයිට්. බ්ලොක් චේන් තාක්ෂණය මම ස්කිප් කරනවා. මොකද බ්ලොක් චේන් ගැන කතා කරන්න ගියොත් ලොකු මාර්තුකාවක් මේ ඕල් කොයින් ගැන කතා කරන්න. මේ ඕල් කොයින් කියන්නේ සරලම කතා බිට්කොයින් වලට අමතරව බිට්කොයින් වලට අමතරව ලෝකේ තියෙන තවත් කොයින් වර්ග. මේවට මූල්‍යම ආයතන මත ඩිපෙන්ඩ් වෙලා එතකොට මූල්‍යම කාරණා මත ඩිපෙන්ඩ් වෙලා නිර්මාණය වෙච්ච දා ඩොජේ, එතේරියම්, පෙපේ, සොලෝනා, XRP, ටොන් කොයින් එක
ශිබානෝ ඔය වගේ කොයින් වර්ග මේ කිහිපයක් තියෙන මං උදාහරණ වලට අරගෙන තව කොයින්ස් වර්ග ගොඩ තියෙනවා මාකට් එකේ තව කොයින් වර්ග ගොඩක් තියෙනවා රයිට් ඒ ඕල් කොයින් එකක් අනිත් එක මේම් කොයින් එක මේම් කොයින් කියන්නේ මොකක්ද මේ ඕල් කොයින් ගන ඕල් මේ ඕල් කොයින් ගැන කතා කරපුවම ඕල් කොයින් කියන දේ ඇවිල්ලා තියෙන ලෝකෙට ගොඩක් කරාට අර මූල්‍යම කාරණාවක් පාදක කරගෙන ඒක හොඳට ඔලුව දාගන්න මේ ඕල් කොයින් කියන්නේ වොලටිලිටි එක තියෙනවා සාමාන්‍යයෙන් හැබැයි අර එකපාර මාකට් එක මූව්මන්ට් වෙන එක කියන්නේ බිට්කොයින් වගේ තමයි මේ වද වොලටිලිටි එක තියෙනවා හැබැයි එකපාර මාකට් එක හිටපු ගමන් පිස්සු ගලින්නේ නැහැ හොඳ අර ඒවා ඩීසන් ඉන්නවා කිව්වොත් හරි එතකොට මේ මේම් කොයින් කියන එක ගත්තොත් එහෙම ගොඩක් වෙලාවට මාකට් එකේ පිස්සු ගෙලනවා. හිටපු ගමන් මාකට් එක වික් කරනවා. හිටපු ගමන් මාකට් එක මූව මොකද මේ මේම් කොයින් කියන ගොඩක් අර මූල්‍යම කාරණා මත ඩිපෙන්ඩ් වෙලා නිර්මාණය කරපුවා නෙමෙයි. නිකන් අර විහිළුවට උපහාසයට නිකන් අර නිකන් ඉද්දි අර නිකන් හිත සමහරව ඉන්නවා නිකන් අර මොකක් හරි දෙයක් කරනවා නිකන් ඒක හරියයිද වැරදිද දන්නේ නැහැ. උවමනාවක් නැහැ නිකන් කරන අය වගේ තමයි මේ මේම් කොයින් කියන්නේ මේ මේම් කොයින් නිර්මාණය වෙලා තියෙන ගොඩක් මේ නිර්මාණය කර මේම් කොයින් අර මූල්‍යම කාරණාවක් පාදක කර නිර්මාණය කරපුවා නෙමෙයි. ඉතින් ඒකේ අර ඉන්වෙස්ට් කරද්දී අර සමහර ගොඩක් වල ඒ කියන්නේ සාමාන්‍ය ඉන්වෙස්ට්මන්ට් කෙනෙක් මාකට් එකට ආවට පස්සේ මේම් කොයින් වල අර වොලටිලිටි එක වැඩි. ඒ කියන්නේ මාකට් එක මූව්මන්ට් පෙන්නන ඒ දැන් හිතන්න බෑ කියන්නේ BTC එක බිට්කොයින් එක ගත්තොත් බිට්කොයින් එක සාමාන්‍යයෙන් ප්‍රයිස් රේන්ජ් එකක් මාකට් එක අප් වුණොත් මේ මේම් කොයින් වල මාකට් එක මූව්මන්ට් පෙන්නන පරාසය වැඩි අරකට වඩා. මං කිව්වේ පැහැදිලිද දන්නේ නැහැ. ඒ කියන්නේ උදාහරණයකට සාමාන්‍යයෙන් හිතන්නකෝ බිට්කොයින් වල සාමාන්‍යයෙන් ප්‍රයිස් රේන්ජ් එක ගත්තොත් 1,23,000 ඉඳන් 1,24,000ට ඒ කියන්නේ 1000ක පරාසයක් මාකට් එක මූව්මන්ට් වෙනවා. එතකොට මේ කොයින් ගත්තොත් එimhe එකපාර මාකට් එක ඊට වඩා ප්‍රයිස් රේන්ජ් එකක්. ඒ කියන්නේ 1000ක් නෙමෙයි මම කියන්නේ සරලව කතාව මාකට් එක අරකේ තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක බලුවා සාමාන්‍ය පොඩි ඉහළක් නෙමෙයි. ඒ කියන්නේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක මාකට් එක මූව්මන්ට් වෙන්නලා තියෙන්නේ. දැන් මේම් කොයින් එක ගත්තොත් එහෙම අර යන මාකට් එකේ ප්‍රයිස් රේන්ජ් එක සමහර ලාවට හිටපු ගමන් පිස්සු කෙල්ලනවා. කඩාන යනවා මාකට් එක පහළට. ඒ වගේ මේ රිස්ක් එකක් තියෙනවා. මියුට් කරගන්න මයික් එක. මට හැම වෙලාවෙම කියන්න බෑ. ක්ලාස් එකට ආවා නම් මියුට් කරන් අහගෙන ඉන්න තියෙනවා. සමහරුගේ කැමරා ඔන් වෙලා. රයිට්. රයිට් මම හිතනවා ක්‍රිප්ටෝ ගැන අයිඩියාවක් යන්න ඇති කියලා බිගින කෙනෙකුට. ඒ කියන්නේ මේ ෆීල්ඩ් වලට යන අලුත් කෙනෙකුට අයිඩියාවක් යන්න ඇති කියලා මම හිතනවා. දැනුමක් නැති කෙනෙකුට මේ ෆීල්ඩ් එකේ ගැන දැනුමක් නැති කෙනෙකුට පොඩි අයිඩියාවක් යන්න ඇති. මම ඉක්මනට කියන්න ගියා තේරුණා නේ කට්ටියන්. අවුලක් නැහැ තේරුණාද නැද්ද? මම ඉක්මනට කියන්න ගියා ඉතින් අර මේ මම හිතනවා තේරුණා කියලා. මොකද බේසික් දේවල් නිසා නොතේරුණා නම් කියන්න තේරෙනොත් ඒ කියන්නේ මොන හරි අයිඩියාවක් ආවෙ නැත්නම් තිබ්බොත් කියන්න ආයෙ පැහැදිලි කරන්න. chat එකට දාන්න ක්ලාස් එකේ 20ක් ඉන්නවා. දාන්න බලන්න chat එකට හැමෝම තේරුණාද නැද්ද කියලා දාන්න කට්ටිය අනිත් අය හැමෝම. මොකද තව ටිකක් කතා කරමු අපි. ටයිම් එක තියෙනවා මොනවද? රයිට්. අපි ඊළඟට මොකද්ද කතා කරන්නේ? හරි. අපි බිට්කොයින් වල ඉතිහාසය ගැන පොඩ්ඩක් කතා කරමු. රයිට්. 2008 තමයි බිට්කොයින් ඒ කියන්නේ කතා කියන්නේ 2008 9 තමයි මේ බිට්කොයින් මයින් කරන්න පටන් ගන්න. ඒ කියන්නේ පාවිච්චියට පටන් ගන්න මයින් කරනවා ගැන අර මං කිය ජෙනසිස් කියන බ්ලොක් එක කියන්නේ බ්ලොක් එක නිර්මාණය වෙලා මයින් කරන්න පටන් ගන්න 2009. එතකොට ලෝකෙට එන්නේ බිට්කොයින් 2009. අර ලෝකේ කතා බහට ලක් වෙන 2008. සතීෂ් නගමොටෝ විසින් අර ධවල පත්‍රිකා වයිට් පේපර් එකක් නිකුත් කරනවා. ඒකත් එක්ක මේ ඒ කියන්නේ බිට්කොයින් කියලා දෙයක් නිර්මාණය වෙනවා. මේ වගේ දෙයක් ලෝකෙ ඉන්න තියෙනවා. ආන් මේ වගේ අයිඩියා. දැන් ඉදන්න උදාහරණයකට අර සමහර ඇඩ් එකක් ගත්තොත් උදාහරණයකට මේ ලයිට් බෝයි සමාගමේ එයාලගේ මේ සමාගමේ මොකක් හරි ප්‍රොඩක්ට් එකක් එළියට එන්න කලින් එයාලා ඇඩ් එකක් දානවනේ ඇඩ් එකක් දාලා දැන් හිතන්න බිස්කට් එකක් ගමුකෝ මොකක් හරි ඔය මංචි හරි මොකක් හරි බිස්නස් එකක් එයාලා සමාගමක් ගත්තොත් එයාලගේ සාමාන්‍ය ප්‍රොඩක්ට් එකක් එළියට දාන්න කලින් ඇඩ් එකක් යන්නේ ඇඩ් එකක් ගිහිල්ලා පොඩ්ඩක් ආයෙ වගේ දැන් මේ ක්‍රිප්ටෝ කරන්සි ගැනත් මේ බිට්කොයින් එක ලෝකෙට එන්න ආරම්භයේදී වගේ මේ වයිට් පේපර් එකක් නිකුත් කරලා ලෝකේ කට්ටිය මොකද ඒ කාලේ තාක්ෂණයක් ගත්තොත් එහෙම අර 2008 කියන්නේ ගොඩක් වර මේ ෆෝන් පාවිච්චි කරන ලෝක ගොඩක් අය. හැබැයි ඒ වුණාට අර තාක්ෂණයත් එක්ක අර ඇඩ් වලින් එහෙම කතා කරන්න ගොඩක් අය. මොකද මේ ওই දේවල් ලෝකේ බාර ගන්න නැහැ. දැන් අදටත් ක්‍රිප්ටෝ කරන්සි වල ඇඩ්
ටීවල යන්න නැහැනේ. එතකොට වයිට් පේපර් නැත්තම් මොන හරි ඔය දැන් නම් අද වෙද්දි ගොඩාක් TikTok ආවා. TikTok එතකොට ඔය සෝෂල් මීඩියා එක Facebook YouTube ඔය දේවල් පාවිච්චි කරන පටන් ගන්නවා. ඒ කියන්නේ මේ වෙද්දි අර 2008 10 12 ඔය කාල පරාස වලට වඩා දැන් අද වෙද්දි සෝෂල් මීඩියා පාවිච්චි කරන පිරිස වැඩිනේ. එතකොට ඒ කාලේ ගොඩක් වෙලාවට ඔය දේවල් පාවිච්චි කරන අඩුයිනේ. ගත්තොත් සාමාන්‍ය ලංකාවේ එහෙමනම් 2008 කියන්නේ අර හැම ගෙදරකම ෆෝන් එකක් තිබ්බට හැමෝටම ෆෝන් එකක් නෑ වගේ කාලයක්නේ. දැන් අද ගත්තොත් එහෙම පවුලේ 10ක් ඉන්නවනේ 10 දෙනාටම ෆෝන් තියෙනවා. හැබැයි 2008 කියන කාලේ ගත්තොත් එහෙම පවුලේ ෆෝන් එකක් තියෙනවා. පවුලේ ගෙදරට හැමෝටම ෆෝන් එකක් නෑනේ සාමාන්‍යයෙන්. එහෙම කාලයක්නේ. 2008 කියන්නේ ලංකාවේ ආර්ථික ගත්තොත් පිටරට එහෙම නැහැ. මං කියන්නේ ඒකට ඒ ගොඩක් රටවල් වලත් ඔය දුරකථන ජංගම දුරකථන ඒ දේවල් පාවිච්චි කරද්දී අර හැමෝම අර තාක්ෂණයත් එක්කම ඩිපෙන්ඩ් වෙලා ඒ කාලේ වැඩ කරන්නේ නැහැ ගොඩක් කරලා. මොකද අර 2018 20 22 ඔය කාලේ පැන්නට පස්සේ තමයි දැන් අද වෙද්දි ගොඩක් තාක්ෂණයත් එක්ක නැත්තම් ගොඩක් පාවිච්චි කරන ලෝක ගොඩක් රටවල්. එතකොට වයිට් පේපර් වලින් මුලින්ම ක්‍රිප්ටෝ ගැන ලෝකේ කතා කරනවා. ඊට පස්සේ 2010 BTC Bitcoin 10000ක් දීලා පීට්ස් දෙකක් මිලදී ගන්නවා. එයා ඇවිල්ලා ප්‍රෝග්‍රෑමර් කෙනෙක්. මට මතක නමක් තිබ්බා මට නම් මතක නැහැ. ප්‍රෝග්‍රෑමර් කෙනෙක් 2010 සෝ 2010 BTC Bitcoin 10000ක් දීලා පීට්ස් දෙකක් මිලදී ගන්නවා. මේ මුල්ම ගනුදෙනුව. රයිට් 2011 වෙද්දි Bitcoin එකක් Bitcoin එකක මිල ඩොලර්ස් 1 දක්වා. ඒ කියන්නේ දැන් අද යන රේට් එක ඩොලර්ස් එක රුපියල් 300 කියලා ගමුකෝ. රුපියල් 300ක් වගේ වැලියු කරේ. ඒ කාලේ ගත්තොත් එහෙම ඩොලර් එක 100 ගන්න වගේ නේ තිබ්බේ. 89 110 ඔය වගේ ප්‍රයිස් රේන්ජ් ලංකාවේ ගියේ. දැන් ඔය ආර්ථික කඩා වැටලා ඒ ගැටලුත් එක්ක ඩොලර් එකේ වැලියු වැලියු එක වැඩිලා තියෙන්නේ. රයිට් 2013 වගේ වෙද්දි බිට්කොයින් එකේ පළමු වරට බිට්කොයින් එක වැලියු ඩොලර්ස් 1000. ඒ කියන්නේ ලක්ෂ 3ක් වගේ ලක්ෂ අද ප්‍රයිස් රේන්ජ් එක මම ගන්නම්. ඒ කාලේ නෙමෙයි සාමාන්‍යයෙන් අද ඩොලර්ස් එකක් රුපියල් 300 ගණන් ගත්තොත් ලක්ෂ 3ක වගේ ප්‍රයිස් රේන්ජ් එකට බිට්කොයින් එක 2013 වෙද්දි යනවා. ඕන් දැන් ටික ටික දැන් හිතන්නකො මොකක් හරි හිට් වෙලා එද්දි මිනිස්සු කතා කරන්න පටන් ගන්නවානේ. දැන් මේ මොකද 2017 ඉඳන් 25 වෙද්දි මේ බිට්කොයින් වල ඉන්වෙස්ට්මන්ට් එක වැඩි වෙන්න ප්‍රධාන හේතුවක් දැන් ඩොලර් එකට තිබ්බ එක අවුරුදු දෙකක් විතර යද්දි ඩොලර්ස් 1000 වුණා. ඊට පස්සේ ඒ කාලේ හිටපු කට්ටිය ගොඩක් ඉන්වෙස්ට් කරන්න පටන් ගත්තා. ඊට පස්සේ 2017 වෙද්දි සමහර අවුරුදු 3-4ක් වගේ ગેප් එකක් ඇද්දි 2017 වගේ වෙද්දි බිට්කොයින් එකේ වැලියු එක මොකද ඩොලර්ස් 20000ට. 1000 ඉඳන් තව 19000ක් වැඩි වෙලා තියෙනවා. වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ 2021 මේ 2021 වෙද්දි ආයෝජකින් සමාගම් රටවල් එක එක ලොකු ලොකු ව්‍යාපාර කරන කට්ටිය මේ ගොඩක් මේ ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න පටන් ගන්නවා. කොවිඩ් වල ආරම්භය වගේනේ. ඒවත් එක්ක ගොඩක් ඔය ඉන්වෙස්ට් මේ සමාගම් මෙහෙම පොඩ්ඩක් වැටෙන්න පටන් ගන්නවානේ. මොකද ඔය කොවිඩ් ආවා. එතකොට ගොඩක් ව්‍යාපාර වලට පාඩු වුණා. දැන් ලංකාවේ වුණත් අවුරුදු ගාණක් යනකම් කිහිපයක්ම මේ වාහන ගින්නන එක. එතකොට රටවල් වලින් ගොඩක් ඉම්පෝට් මේ කරන එක නවත්තලා තිබ්බනේ. එතකොට ලෝකෙත් ගොඩක් රටවල් වල ඔය ගැටලු තිබ්බනේ. එතකොට මේ 2025 වෙද්දිත් ගොඩක් සමාගම් වල ওই ගැටලුව තිබ්බා. ඒ කියන්නේ ව්‍යාපාර වලට පාඩු තිබ්බා. ඉතින් එයාලා ගොඩක් ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට් කරන්න පටන් ගත්තා. ඒකත් එක්ක අර 2005 වෙද්දි වැලියු එක වැඩි වුණා. සාමාන්‍ය අද යන ප්‍රයිස් රේන්ජ් එක දැන් උදාහරණයකට 2011 2010 ඉඳන් 2025 වෙනකන් අවුරුදු 15ක්නේ. 2010 ආපු ක්‍රිප්ටෝ ඒ කියන්නේ බිට්කොයින් මුලින්ම ලෝකෙට බිට්කොයින් එක මම කියන්නේ සාමාන්‍යයෙන් 2010 වෙද්දි ප්‍රයිස් රේන්ජ් රුපියල් 100 120 වගේ ඇතුළත ප්‍රයිස් රේන්ජ් එකක් තිබිලා තියෙනවා. අවුරුදු 15ක විතර ગેප් එකකින් ඒ කියන්නේ අවුරුදු 15 විතර කම්ප්ලීට්ලි අවසන් වෙද්දි මේ අවුරුද්ද වෙද්දි බිට්කොයින් එක වැලියු එක බිට්කොයින් එක වැලියු එක රුපියල් 10 කියන්නේ සාමාන්‍ය බිට්කොයින් 2013 මේ 2013 වෙද්දි බිට්කොයින් එක වැලියු එක සාමාන්‍ය රුපියල් 25 30 100 අතර වගේ ප්‍රයිස් රේන්ජ් එකට ගියා කියමුකෝ. 100 ඔය කොහොමද ඩොලර් එකට වඩා අඩුයිනේ. 2011 වෙද්දිනේ ඩොලර් එකට ගිහින් තියෙනවා කියන්නේ. එතකොට 2025 වෙද්දි එක බිට්කොයින් එක වැලියු එක කෝටි 3කට වඩා වැඩි ප්‍රයිස් රේන්ජ් එකකට ගිහින් තියෙනවා. එතකොට මේකේ මූව්මන්ට් එක ඒකෙන්ම තේරුම් ගන්න පුළුවන් නේ. අවුරුදු 15 වෙද්දි ලොකු මූව්මන්ට් එකක් වෙන්නේ. මොකද මේකේ මූව්මන්ට් එකක් පෙන්වන්න ප්‍රධාන හේතුව මොකද්ද? මේ ක්‍රිප්ටෝ වල බිට්කොයින් කියන කොයින් එක ගත්තට පස්සේ මූව්මන්ට් එකක් මෙච්චර වැඩි වෙන්න ප්‍රධානම බලපාපු සාධකය මොකක්ද? තේරෙන විදිහට. උත්තර දෙන්න බලන්න. මේ ක්‍රිප්ටෝ වල බිට්කොයින් වල මෙච්චර වැලියු එක වැඩි වෙන්න ප්‍රධානම සාධකය මොකක්ද? කවුද මෙතන පාදක වෙච්ච මූලික වෙච්ච කාරණාව? කවුද මෙතන දැන් ඒ කියන්නේ ඕකට උත්තරේ මේ කරුණ ටික කියුවත් තියෙනවා. මේ කරුණ ටික කිව්වත් තේරෙනවා. ඒකට අදාළ පොයින්ට් එක කවුද මේකට බලපාපු මේ පාර්ශවය? සරල ප්‍රශ්නයක් ඇහුවා. ගොඩ ගැඹුරු එකක් නෙමෙයි. 2025 වෙදි මාකට් එකේ වැලියු එක එච්චර වැඩි වෙන්න දැන් හිතන්න උදාහරණයකට සමාගමක් ගමු ලංකාවේ මොකක් හරි සමාගමක් කාගෙල්ස් ගමුකෝ. කාගෙල්ස් වල සාමාන්‍ය ෂෙයාර්ස් තියෙනවනේ මේ කොටස් වල පොඩි. මම හිතන්න තියෙනවා මම කොටස් වල බලත් එක සම්බන්ධයක් නැහැ මම කොටස් කරන්නේ නැහැ මේ ෆීල්ඩ් එක. එතකොට
කාගලිස් ගමුව කාගලිස්වල ශාස් තියෙනවනේ. එතකොට ගත්තොත් එහෙම එක ෂෙයා එකක වැලියු එක වැඩි වෙන්න බලපාන්නේ කවුද? මොන සාධකෙද බලපාන්නේ? කවුරු මතද මේක වැඩි වෙන්නේ වැලියු එක? සරල ප්‍රශ්නයක් ඔය හිතුවනම් පොඩ්ඩක් හිතුවනම් කියන්න පුළුවන්. ඔව් භාවිතා ඉන්වෙස්ට්මන්ට්ලා ආයෝජකයින් ආයෝජනය කරන පිරිස මේකේ ආයෝජකයින් වැඩි වෙන්න තමයි මේකේ වැලියු එක වැඩි වෙන්නේ. උදාහරණයකට ඔයා එදිනෙදා පාවිච්චි කරන බඩුවක් ගමු මොකක් හරි ඔයා මොකක් හරි ෆ්‍රෙන්ඩ්ලි දෙයක් මොන හරි භාණ්ඩයක් මොකක් හරි අපි ගමුකෝ මොකක් හරි බිස්කට් එකක් ගමු සරල දෙයක් ගමුකෝ මොකක් හරි බිස්කට් එකක් ඔයා ඒකට හරි කැමතියි නිතරම පාවිච්චි කරන බිස්නස්. ඒතකොට ලංකාවේ ගොඩක් අය බිස්නස් එක මේක බිස්කට් පාවිච්චි කරනවා. එතකොට ගොඩක් ඔය බිස්නස් සමා මේක බිස්කට් එකේ සමාගම බලන්න මොකක්ද ඔගේ ප්‍රයිස් එක චුට්ටක් තා වැඩි කරන්නේ. එතකොට එන ලාභي වැඩිනේ. තේරෙනවද? ඒකට මොකක්ද වෙන්නේ? ආයි කියන්නේ අර මොකද්ද පාවිච්චි කරන පිරිස වැඩි වෙන්න ප්‍රයිස් එක ඉහළ යනවා. ඕක සරල ප්‍රශ්නයක් අර ජෙහිම කියලා මේ අර බිස්කට් එක උදාහරණ ගත්ත මම ඔයාලට තේරුම් කරන්න ඕන නිසා ඊට වඩා වැඩි ප්‍රොසෙස් එකක් මෙතන තියෙන ක්‍රිප්ටෝ එකේ ගත්තොත් එහෙම ඒක වෙනම ප්‍රොසෙස් එකක් නේ මම කියන්නේ අර මෙතනදි වෙන්නේ ආයෝජකකින් වැඩි වෙන්න ඒකට තියෙන ෆෙල් කියන්නේ ආශා කරන කට්ටිය වැඩි වෙන්න මේකට කැමති කට්ටිය වැඩි වෙන්න මොකද වෙන්නේ මිලේ මේ වෙනසක් සිද්ධ වෙනවනේ ආයෝජන කොයිද කොතන බැලුවත් සප්ලයි ඇන්ඩ් ඩිමාන්ඩ් ඉල්ලුම හා සැපයුම බලපානවා මොන දේදී මොන දේදිත් එහෙම ඉල්ලුම හා සැපයුම බලපානවනේ දැන් මේ ක්‍රිප්ටෝ වලත් වෙන්නේ ක්‍රිප්ටෝ වල කොටස් වෙනද පොළෙත් වර්ල්ඩ් ස්ටොක් මාකට් එකෙත් කොහෙදිත් බලපාන්නේ මේ ඉල්ලුම හා සැපයුම ඒ දින ඩිපෙන්ඩන්ට් රයිට් මම හිතනවා අයිඩියක් එන්නද කියලා කට්ටියන්ට තේරුණාද සාමාන්‍යයෙන් 2008 බික්කුවින්න ගෙනවා 2009 වෙද්දි ජෙනිසිස් කියන බ්ලොක් එක නිර්මාණය කළ මයින් කරන්න කැනීප් කරන්න පටන් ගන්නවා 2010 දී බික්කුවින් එකේ පිරිස දෙකක් මිලදී ගන්නවා ප්‍රෝග්‍රෑමර් කෙනෙක් 2010 2011 දී බික්කුවින් එක වැලියු එක ඩොලර්ස් 1ට යනවා 2013 වෙද්දි බික්කුවින් එක වැලියු එක ඩොලර්ස් 1000ට යනවා 2017 දී බික්කුවින් එක වැලියු එක ඩොලර්ස් 20000ට යනවා බික්කුවින් එක ඊට පස්සේ 2021 දී කොවිඩ් ආරම්භයත් එක්ක ආයෝජකයන් වැඩි වෙන සමාගම් මූල්‍යමය ගොඩක් රටවල් බික්කුවෙන් වලින් ආයෝජනය කරනවා. ඒකත් එක්ක 2025 වෙදි මේ අවුරුදු 4 පරාසය තුළදී මාකට් එකේ මූව්මන්ට් එක වැලියු එක වැඩි වෙනවා ආයෝජකයන්ගේ ඒ කියන්නේ පැමිණීම වැඩි නිසා. මම හිතනවා බික්කුවෙන් වල අර මේක තේරෙන්නේ නැති කියලා. අයිඩියක් ආවද ක්‍රිප්ටෝ ගැන අයිඩියක් ආවද? මම හිතනවා තේරෙන්නේ නැති කියලා කට්ටියන්න. බේසික් ඔය ටික තමයි කියන්න තියෙන්නේ. තව ඇඩ්වාන්ස් කියන්නේ කියන දේ කොටස් තියෙනවා. ඔක දංගල පුරුකක් වගේ. හරිද? කියලා ඉවර කරන්න බෑ. දැන් ක්‍රිප්ටෝ කරන්සි ගැන කතා කරද්දී බ්ලොක්චේන් වල බ්ලොක්චේන් ටෙක්නොලොජි එක ගැන කතා කරද්දී මයිනින් එනවා. මයිනින් මේ කන්සෙප්ට් එක තියෙනවා. එතකොට ඔය ක්‍රිප්ටෝ වල ඉන්වෙස්ට්මන්ට් එක ගැන කතා කරොත් එහෙම එක්ස්චේන්ජ් ගැන කතා කරන්න, වොලට් ගැන කතා කරන්න තියෙනවා. තව ගොඩාක් දේවල් කතා කරන්න තියෙන ක්‍රිප්ටෝ වල. මේක අද කතා කරලා ඉවර කරන්න පුළුවන් දෙයක් නේ. මම අර කෙටියෙන් වලට අයිඩියක් දෙන්න මේ කියන්නේ මේ ෆීල්ඩ් වලට එන අලුත් කෙනෙකුට අයිඩියක් ගන්න පුළුවන් විදිහක් තමයි මම කිව්වේ. එක පොයින්ට් එකක් මතක තියාගන්න මේ ෆීල්ඩ් එක ඉගෙන ගන්න බොරුවට කෝස් වලට වියදම් කරන්න එපා. අංක දෙකට මතක තියාගන්න ස්ටඩි කරාට පස්සේ ඒ කියන්නේ ස්ටඩි එක කම්ප්ලීට්ලි මාස දෙකක් හරි කෝස් එක තිබ්බට පස්සේ ඉවර වුණාට පස්සේ earn කරන්නත් බෑ. earn කරන්න බැරි හේතුව එක්ස්පීරියන්ස් එක හැදෙන්න ඕනේ. එතකම් මාකට් එක ඇනලයිස් කරන්න තව ප්‍රැක්ටිස් කරලා ඇනලයිස් එක හදා ගන්න ඕනේ. ඊට පස්සේ ප්‍රොෆිටබල් වෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් මම දකින්න දෙන මේ ප්‍රොසෙස් එකට අඩුම මාස 4ක් හෝ 5ක් යනවා. හැබැයි ඒක අවම කරගන්න පුළුවන් තමන්ගේ කැපවීම මත. තමන් නෝමලි පැයක් එකහමාරක් දවසට කැප කරනවනේ මේ ෆීල්ඩ් එක වෙනුවෙන් සාමාන්‍යයෙන් අපි ෆුල් ටයිම් ට්‍රේඩ් කරන ෆුල් ටයිම් ට්‍රේඩර්ස්ලානේ දවසම ට්‍රේඩින් ඒ දවසම ට්‍රේඩින් කියලා මේ පැය 24ම ට්‍රේඩ් කරන්නේ නැහැ මාකට් එක ඇනලයිස් කරන එක තමයි අපි කරන්නේ සාමාන්‍යයෙන් දවස් 3කට වගේ සමත්තනයක් තමයි ට්‍රේඩ් රන් කරන්නේ මොකද මාකට් එකේ ඇනලයිස් කරගුවම එන්ට්‍රීස් නැහැ බලාගෙන ඉන්නවා හොඳ එන්ට්‍රියක් එනකම් එතකොට මම කරන්නේ ගොඩක් වෙලාවට අර ඩේ ට්‍රේඩින් නෙමෙයි සාමාන්‍යයෙන් දවස් දෙක තුනකට වගේ සමත්තරයක් තමයි ට්‍රේඩ් කරන්නේ එකම ට්‍රේඩ් එක දවස් දෙක තුනක් රන් කරනවා අල්ලන් ඉන්න හොඳ ප්‍රොෆිට් එකකට හොඳ ගේන් එකකට යනකම් දැන් මේ දවස්වල BTC වල පොඩි මේ ෂෝට් එකක් ක්‍රෑෂ් එකක් තියෙනවා තව දැන් මම මේ පොඩි ෆ්‍රී සෙෂන් එකක් කරන නිසා ඔයාලට අයිඩියක් දෙන්න බිට්කොයින් වල පොඩි ක්‍රෑෂ් එකක් තියෙනවා සාමාන්‍යයෙන් වැලියු එක එන්න පුළුවන් සාමාන්‍ය 1 ලක්ෂ ඒ කියන්නේ සාමාන්‍ය ලක්ෂයේ උඩින් තව ප්‍රයිස් රේන්ජ් එක තියෙන්නේ ඕක තව පහළට එන්න පුළුවන් අය පාරක් ඇවිල්ලා ටච් කරලා පහළ ඉන්න ලික්විඩ් ටික අරගෙන මාකට් එක මූව්මන්ට් වෙනවා උඩට ඒ කියන්නේ සාමාන්‍යයෙන් ලොකු ගේන්න එකක් තියෙනවා බිට්කොයින් වල ඉස්සරහට තාම පටන් ගත්තා විතරයි අවසානයේ නෙමෙයි සරලම කතාව. අවසාන වෙන්නේ නැහැ. දැන් ආයේ පහළට අවිල්ලා ආයේ ඩොලර්ස් 10,000ට 20,000ට බිට්කොයින් එක එන්නේ නැහැ කවදාවත්. යන්න තව ඉන්වෙස්ට්මන්ට්ලගේ වැඩි වෙලා වැලියු එක වැඩි වෙලා තව ඉන්වෙස්ට්මන්ට්ලගේ පවර් එක වැඩි වෙන විතරයි මෙතන වෙන්නේ. මොකද ඉන්වෙස්ට්මන්ට්ලගේ පවර් එක වැඩි වෙන්නේ මේකේ තියෙන
වටනාගම වැඩි වෙනවානේ. සරලම කතාව. ඔය ටික තමයි වෙන්නේ. ඉතින් ඔය ටික තමයි කියන්න තියෙන ක්‍රිප්ටෝ ගැන. අ, ඊළඟට මම කතා කරන්න පොඩි අයිඩියක් දෙන්නම්. ලොකුවට කතා කරන්න නැහැ ඒක ගැන. මේ බිගිනර් කෙනෙකුට නෙමෙයි දැන් සාමාන්‍ය මේ ෆීල්ඩ් එක ගැන නොලෙජ් එකක් තියෙන කෙනෙකුට. ක්‍රිප්ටෝ කරන කෙනෙකුට, ක්‍රිප්ටෝ ට්‍රේඩින් කරන කෙනෙකුට, ඇනලයිස් පාර්ට් එක බැරි කෙනෙකුට අයිඩියක් ගන්න කෙනෙක් කියන්න දෙයක් කියන්න. ඔයා මුලින්ම ටෙක්නිකල් පාර්ට් එක ස්ටඩි කරන්න. මේ ටෙක්නිකල් පාර්ට් එකනේ මේ මගේ බිට්කොයින් ඇන්ඩ් ක්‍රිප්ටෝකරන්සි කියන බුක් එකේ තියෙන්නේ. ඒ පාර්ට් එක හොඳට ස්ටඩි කරලා ඒක ගොඩ දාගෙන මාකට් එක ඇනලයිස් කරන්න. මාකට් එක ගැන හරි අවබෝධයක් අරගෙන මාකට් එක ඇනලයිස් කරන්න. අංක දෙකකට කරන්න ඕනි කන්සෙප්ට් එක ෆලෝ කරන්න. මොකද්ද මේ කන්සෙප්ට් එක කියන්නේ? SMC තියෙනවා, ICT තියෙනවා, SK තියෙනවා, එලියට් මාස්ටර් එලියට් තියෙනවා. තව ගොඩක් ජපානි ස්ට්‍රැටජිස් තියෙනවා. එතකොට තව ගොඩක් මැලේසියන් ස්ට්‍රැටජිස් තියෙනවා. ඔය කන්සෙප්ට් ගොඩක් තියෙනවා. මාකට් එක ඇනලයිස් කරන්න. ඉතින් ඔයා එක කන්සෙප්ට් එකක් අරගෙන දිගටම ප්‍රැක්ටිස් කරන්න. එක බොක්සින් ට්‍රේඩ් එකේ කියන්නේ අර එකම ෂොට් එක දිගටම ප්‍රැක්ටිස් කරන එක තමයි වටින්නේ ෂොට්ස් 10ක් ඉගෙන ගන්නවා කියලා. ඒ වගේ දැන් අර එක කන්සෙප්ට් එකක් ෆලෝ කරන්න. අර එකම කන්සෙප්ට් එක ඔයා දැන් හිතනවා එලියට් චුට්ටක් ඉගෙන ගන්නවා, SMC චුට්ටක් ඉගෙන ගන්නවා, ටෙක්නිකල් කොහොමද ෆලෝ කරන්නේ? ඒක මේන්ලි ආරම්භයනේ. ඒ ඇවිල්ලා ෆවුන්ඩේෂන් එක. ඒක දැම්මට පස්සේ තමයි SMC හරි SK හරි SK කියන්නේ පොඩි කන්සෙප්ට් එකක්. එතකොට තව ෆුට්ප්‍රින්ට් තියෙනවා. ඔය කන්සෙප්ට් ගොඩක් තියෙනවා. ඕක පොඩි අයිඩියාස් ගන්න පුළුවන්. දැන් අපේ දැනට තියෙනවා ටෙක්නිකල් දැන් මේ ටෙක්නිකල් බුක් එකෙන් දැන් එලියට් බුක් එකේ මේ මාසේ පබ්ලිෂ් වෙනවා. කොහොම හරි try කරන්න මේ මාසේ පබ්ලිෂ් කරන්න. මොකද ඇදුන වැඩි ගොඩක් කාලේ දැන් try කරන්නේ පබ්ලිෂ් කරගන්න වැඩත් එක්ක බැරි වෙනවා. මේ ටයිම් එක නැහැ. එතකොට SMC පොතක් එනවා අපි. එතකොට ඔය කැමති කන්සෙප්ට් මුලින්ම ඔය YouTube එකේ හොයන්න පුළුවන්. SKSNR එතකොට ෆුට්පින් තියෙන එතකොට තව තියෙනවා ICT තියෙනවා SK මං කියව එතකොට SMC තියෙනවා එලියට් මාස්ටර් එලියට් තියෙනවා ඔයගේ කන්සෙප්ට් තියෙනවා ඔය පොඩ්ඩක් YouTube දැන් ඔයා ටෙක්නිකල් පාර්ට් එක ෆලෝ කරලා ස්ටඩි කරන ගමන් ඔය කන්සෙප්ට් හොයන්න හොයලා අර මැච් වෙනම කන්සෙප්ට් එකට කෝස් එකක් කරනවා නම් එහෙමයි කෝස් නම් කරන්න එපා ලංකාවේ කෝස් කියන්නේ වෙනම කන්සෙප්ට් එකක් තනිකර ඒක මාෆියාවක් කියන්නේ වෙනම මාෆියාවක් ළඟට කුඩු වගේ තමයි ලංකාවේ කෝස් කියන්නේ වෙනම කන්සෙප්ට් එකක්. අර ඒක නෙට්වර්ක් මාකටිං වගේ තමයි කෝස් කරන අය මෙයාට කෝස් එකකින් ජොයින් වුණොත් එහෙනම් මෙයාට 5000ක් දෙනවා ඔහොම කන්සෙප්ට් එක ලංකාවේ යන්නේ. මොකද කෝස් කරපු කට්ටියම තමයි කියන්නේ මම නෙමෙයි. කෝස් කරපු කට්ටිය මම කෝස් කරලා දිනවා මම කෝස් ෆ්‍රී ඔක්කොම. පතර විතරයි මේ පේමන්ට් එකක් ගන්නෙ. මොකද නිකන් දෙන්න බෑනේ ලංකාවේ නිකන් දෙන දෙයක් අගේ නෑ මිනිස්සුන්ට. ඒ නිසා විතරක් පේමන්ට් එකක් ගන්නවා පතර විතරක්. මේ ජොයින් වෙන්න පුළුවන් කරගන්න පුළුවන් වැඩ. මේ කැමති අය ජොයින් වෙලා ඔය ටික තමයි කියන්න තියෙන්නේ. මොකද මුලින්ම දැන් බිගිනර් කෙනෙක් නෑ මේ ෆීල්ඩ් එකට අලුත් කෙනෙක් නම් කරන්න ඕනේ මුලින්ම මේ ෆීල්ඩ් එක ගැන අවබෝධයක් ගන්න YouTube එකේ සෝෂල් මීඩියා වල මේ ෆීල්ඩ් එක ගැන හොයන්න. හොයලා ඕනි නම් පොත බයි කරලා අපේ කෝච් එකට ජොයින් වෙලා වැඩක් කරගන්න. මුලින් ඉඳන් ටෙක්නිකල් පාර්ට් එක සම්පූර්ණ ඇනලයිස් එක දක්වා උගන්වනවා. ඊට පස්සේ ඇනලයිස් එක ඉගෙන ගත්තට පස්සේ අනේ සර් මට මේක ඇනලයිස් කරන්න තේරෙන්නේ නැහැ නේ කියලා අහන්න එපා. මොකද තියරිස් ටික ඉගෙනුනට පස්සේ ඔයා කැප වෙන්න ඕනේ. ඔයා කැප වෙලා මේක තේරුම් අරගෙන ඇනලයිස් කරන්න ඕනේ. එතනින් එහාට ගයිඩ් කරන්න බෑ. මොකද තියරිස් ටිකත් ස්ටඩි කරන්න උගන්වලා ඇනලයිස් එක තියෙන ඔක්කොම තියරි ටිකත් ෆලෝ කරලා අර එක ලෙවල් එකට එක ට්‍රැක් එකට හැදුවට පස්සේ එතනින් එහාට තව ගයිඩ් කරන්න දෙයක් නැහැ. තියරිස් ටික ළඟ තියෙනවා මාකට් එක ඇනලයිස් කරන්න ඕනේ. ඒ පොයින්ට් එකේදී එන ගැටලු තමයි අපෙන් අහන්න ඕනේ. නැතුව මට මේ කියලා දුන්නේ දේවල් කියන්නේ කියලා දුන්න දේවල් තේරෙන්නේ නැත්නම් ක්ලාස් එකට ආව කියන්නේ. තේරුන්නේ නැහැ මට මෙහෙමයි අවුලක් නැහැ කියලා. මොකද තේරෙන්න නැති වෙන්න විදිහක් නැහැ මම කතා කරන සරලම විදිහින්ද. ඒ කියන්නේ මම දකින විදිහට මේ සරල විදිහන් ගොඩක් ගුරුවරු කරන්නේ නැහැ. මං කියන්නේ මම පොරක් කියනවා මම කියන්නේ සරලම කතාව. ගොඩක් ගුරුවරු උගන්වන්නේ නැහැ මේ ෆීල්ඩ් එක ගැන බේසික් කියන. ඒ කියන යනවා ඔහේ කියන යනවා තේරුන්නේ නැද්ද අදාළ නැහැ කියන ගොඩක් ඉන්ස්ටිටියුට් වල වෙන්නේ ඕක. මම එහෙම නෑ මම මුලින් ඉඳන් මොකෝද මගේ කෝස් ටික ෆ්‍රී යන්න කොහොමත් අද පේමන්ට් ගන්නේ නැහැ නේ කොහොමත් මම ෆ්‍රී ගත්තා ෆ්‍රී දුන්නා කියලා මම අතහැරලා මැදින් කඩාගෙන කරන්නේ නැහැ යන පිළිවෙලට මම පිළිවෙලක් තියෙනවා මම ස්ලෝ යන්නේ වැඩි අර එකපාර කඩාන විදින යන ගමනක් නෙමෙයි මම යන්නේ මොකද එහෙම යන කට්ටියන්ගේ ගමන් කෙටි යන්න බෑ ගොඩක් දුර මම යන්නේ හිමින් මොකද මං අවුරුද්දයක් විතර වෙනවා දැන් මේ කෝස් කරන්න පටන් ගරන් මේ පොත් ලියන්න පටන් ගරන් ඉතින් ඒ ආපු ගමන හිමින් තමයි ආවේ නැත්තම් මට අවුරුද්දෙන් පොත් ටික ඔක්කොම එළියට දාලා බඩ බඩ කරලා යන්න තිබුණේ එහෙම ගියේ නැහැ ස්ටෙප් බයි ස්ටෙප් හදපු පාත් එක ගන්න තියෙන්නේ මේ මම ආපු ගමනක් තියෙනවනේ ඉතින් මගේ වැඩ යන්නේ හිමින් මොකද මගේ කෝස් එක මාස දෙකක් යනවා ෆ්‍රී යන්නේ කෝස් එක ඉතින් ඒ පොත බයි කරලා ඒක ජොයින් වෙන්න පුළුවන් ඒ වැඩ ටික කරගත්ත හැකි එහෙම කරලා කරගන්න පුළුවන් මුලින්ම බිගින කෙනෙක් නම් ටෙක්නිකල් පාර්ට් එක ගොඩ දාගෙන ඊට පස්සේ ටිකක් ඇනලයිස් කරන මාකට් එක හොඳට ඊට පස්සේ ට්‍රේඩ් කරන්න යන්න පොඩ්ඩක් බලන්න මොකද වෙන්නේ ඩොලර්ස් 10ක් වගේ දාන්න ට්‍රේඩ් කරන්න ප්‍රැක්ටිස් කරන්න පටන් ගන්න ඊට පස්සේ එන ගැටලු අපෙන් අහගන්න පුළුවන් ගෲප් එකේ ෂෙයා කරන්න පුළුවන් ඕක තමයි ට්‍රේඩර් කෙනෙක් වෙනවා කියන්නේ මම දකින විදිහට මගේ පොත් ගන්න 100ක් පොත් ගත්තොත් 100ම ට්‍රේඩර්ස්ලා වෙන්නේ නැහැ
ඒලල් කියන සබ්ජෙක්ට් එක ගත්ත මම ඒලල් උදාහරණ ගන්න හරිය ලේසි නිසා ඒලල් කියන සබ්ජෙක්ට් එක උදාහරණ ගත්තොත් එහෙම ඒලල් කරන හැමෝම කැම්පස් යන්නෙත් නැහැ ජොබ් කරන්නෙත් නැහනේ එක එක බිස්නස් එක එක පාත් වලට යනවා ඒ වගේ මේ ට්‍රේඩින් කියන ෆීල්ඩ් එකට උවමනාව තියෙනවා සමහරු කරගන්නේ මෙච්චර ෆ්‍රී දීලත් කරගන්න නැහැ කියන ඉතින් නෑ තමයි ඉතින් ඒක වැඩක් නෑ ඒක කතා කරලා මේ කරගන්න පින නෑ ඇත්තම කතාව කියලා දෙනවා ඉතින් ෆීල්ඩ් එක ගැන හොඳට earn කරන්න පුළුවන් සරල කතාව හොඳට ප්‍රොෆිට් කරන්න පුළුවන් හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන් හැබැයි ඒක ඩිපෙන්ඩ් වෙන්නේ තමන් මත කැප වෙන්න ඕනි වැඩ ටික කරගන්න ඕනේ අල්ලන් ඉන්න ඕනේ ඕක තමයි කාරණාව මොකද බිස්නස් එකක් කරනවා කියන්නේ ජොබ් එකක් කරනවා කියන දෙකක්නේ මේක බිස්නස් එකක් වගේ සරලම කතාව ජොබ් එකක් කරනවා කියන්නේ ටාගට් එකක් දෙනවා මේ වැඩ ටික කම්ප්ලීට් කරන්න මේ ටික කම්ප්ලීට් කරන්න ආවගේ සැලරි එක මෙච්චරයි ආ මෙච්චරයි ආ ඉවරයි බිස්නස් එකක් කරනවා කියන්නේ බිස්නස් එකට ඉන්වෙස්ට් කරන්න ඕනේ ෆන්ඩ් ඒ කියන්නේ ෆන්ඩ්ස් එක බැලන්ස් බිස්නස් එකේ ඉන්න කට්ටිය යන සැලරි ගෙවන්න ඕනේ මාසෙට ලොකු වගකීමක් තියෙනවා බිස්නස් එක මොකද මාත් බිස්නස් කරනවා මම දන්නවා ඒ කට්ට කොහොමද කියලා ඉතින් ඒක මේකත් බිස්නස් එකක් වගේ තමයි අර පොඩ්ඩක් අල්ලගෙන ගැට ගාගෙන ඉන්න ඕනේ දැන් බිස්නස් එකත් මුලින්ම ප්‍රොෆිට් වෙන්නේ නැහනේ ඉන්වෙස්ට් කරපු ගාන හොයන්න ටික කාලයක් යනවා හැබැයි ජොබ් එකට අවුලක් නැහැ රිස්ක් එකක් නැහැ දෙන වගකීම් ටික ඉෂ්ට කරන්න විතරයි තියෙන්නේ එතන වගකීම් ටික ඉෂ්ට කරන්න තියෙන්නේ දැන් බිස්නස් එක ජොබ් එක අතර ලොකු පරාසයක් තියෙනවා බිස්නස් කරන කට්ටිය ඇතුළේ එතකොට ඒ අය කොහොමද දන්නේ එතකොට මේ ක්‍රිප්ටෝ වලදීත් ඒ වගේ තමයි ඉතින් තියරිස් ටික පෙව්වා කියලා වැඩක් නැහැ ප්‍රැක්ටිස් කරන්න ඕනේ එක්ස්පීරියන්ස් එක හදා ගන්න ඕනේ මං හිතනවා තේරෙන්නේ නැති කියලා මං කියන ගියා මොකද ටයිම් එකක් නැහැ වැඩත් එක්ක මේ පැහැදිලි වෙන්න කිව්වා තේරුණාද කට්ටියන් අයිඩියා එකක් ආවද බිගින කෙනෙක්ට කියන්න ඕන ටික මං කියන්නේ මේ ෆීල්ඩ් එකේ අලුත් කෙනෙකුට කියන්න ඕන ටික කිව්වා එයාලා කොහොමද කරන්න ඕනේ මුලින්ම ටෙක්නිකල් පාර්ට් ස්ටඩි කරලා ඒකේ නොලෙජ් එක හදන මාකට් එක ඇනලයිස් කරලා ඒ ටික ගොඩ දා ගන්න කියලා කිව්වා ඊට පස්සේ මේ ෆීල්ඩ් එක ගැන දැනුමත් ටෙක්නිකල් පාර්ට් එක ෆලෝ කරපු කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් ඉහළ කන්සෙප්ට් එකක් මොකක් හරි ඇකියුරසි එක වැඩි එලියට් SMC වෙන්න පුළුවන් ICT SK තියෙනවා මැලේසියන් ස්ට්‍රැටජිස් තියෙනවා තව ගොඩක් කන්සෙප්ට් තියෙනවා මාකට් එකේ මේ වෙද්දි එක එක කන්සෙප්ට් මේ ඇවිල්ලා තියෙනවා ඉතින් ඒවා ෆලෝ කරන්න පුළුවන් ඉතින් කැමති කන්සෙප්ට් හැබැයි මෙහෙමයි අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ එකම ෂොට් එකක් දිගටම ප්‍රැක්ටිස් කරනවා කියන්නේ එයාලගේ ෂොට් එකේ පවර් එක වැඩි වෙනවා වගේ අර එකම කන්සෙප්ට් එකක් දිගටම මේ ෆලෝ කරනවා කියන්නේ එයාට ඒ කන්සෙප්ට් එකේ තියෙන එක්ස්පීරියන්ස් එක වැඩි අර SMC චුට්ටයි එලියට් චුට්ටයි ICT චුට්ටයි බෑ එලියට් උනා අවුරුදු 10ක් හරි වා මේ ෆීල්ඩ් එකේ ඉන්න කාලේ වෙනකම් එලියට් තමයි SMC නම් දිගටම SMC තමයි එහෙම අල්ලගන්න මොකද ගොඩක් අය පැන පැන යන ගියොත් පැන පැනම තමයි ඉන්න වෙන්නේ අර එකක බදාගෙන යන්න ඕනේ එකක් අල්ලගෙන තද කරගෙන ඉස්සරහට යන එක තමයි කරන්න ඕනේ ඔය ගොඩක් අයට ඔය කට නැහැ වැටෙනවා මගේ ඒ වැටෙන්න එපා අල්ලන් ඉන්න හැලෙන අය තමයි ගොඩක් කොල් ලොස්ට් වෙලා මෙයා වෙලා යන්නේ කොහොමත් එහෙමනේ කොහොම මොන දේ කරත් එහෙමනේ මීටර 100 දුවන ගත්තොත් එහෙම හැමෝම ඔය රේ මේ මොකද්ද මේ වින් කරන්නේ නැහනේ තුන් දෙනානේ මේ අවස්ථාව තියෙන්නේ ඒ වගේ තමයි ඉතින් මේකේ අල්ලන් හිටියොත් ගොඩ දාගන්න පුළුවන් ඕක තමයි කාරණා ඕක කියන්නේ නැහැ කවුරුත් හැමෝම කියන්නේ මෙහෙමයි ඩොලර්ස් 10ක් දාන්නේ රුපියල් 25000 කෝස් එකේ ඉන්න උගන්වන්නම් ඇත්ත කතාව කියලා තමයි මම උගන්වන්නේ මොකද මට බොරු කියලා උගන්වන්න ඕනේ නැහැ මොකද මට ළමයි නැතුවත් නැහැ මම ට්‍රේඩ් කරනවා මම ප්‍රොෆිට් කරනවා මට මේක ඇවිල්ලා එක පාත් එකක් විතරයි මට මණි එන සල්ලි එන මම පොත් සෙල් කරන්න ඇවිල්ලා ලොකු ලාභයක් බලාපොරොත්තු වෙන්නේ නෙමෙයි මගේ ටාගට් එකෙන් ට්‍රේඩ් කරන එක මම ප්‍රොෆිට් කරන ට්‍රේඩ් කරලා ඒකයි මම කෝස් මම නැත්තම් රුපියල් 25000 10000 15 කියන ප්‍රයිස් රේන්ජ් එකට කෝස් සෙල් කරන්නේ මම එහෙම කරන්නේ නැත්නම් මට ඕන දැනුම හදන්න ට්‍රේඩර්ස්ලා හදන්නේ නැතුව කෝස් කාර්යය නෙමෙයි ඒකයි මම කියන්නේ වැඩක් කරගන්න පුළුවන් කට්ටිය ඉන්නවා වැඩක් කරගන්න කැමති අයට ජොයින් වෙන්න පුළුවන් වැඩක් කරගත්ත හැකි ওই ටික තමයි කියන්න තියෙන්නේ මොනවාරි ගැටලු තියෙනවා නම් අහන්න පුළුවන් නැත්නම් මම එන් කරන්න ප්‍රශ්න තියෙනවා නම් අහන්න තේරුණා නම් තේරුණා කියන්න එක එක අයනවනේ තේරුණාද කියන්නෙත් නෑ බොරුවට කියලා ඉවර නෑ ඉවරයි මේ තේරුණාද ඔක්කොම තේරුණා අනිත් අයට එක එක අඩු වුණා එකපාර ඉවරයි කිව්වා විතරයි උන්ට තේරුණාද නැද්ද හරි ඉතින් අර මං කිව්ව එක ඒකම ඔප්පුණා ඌමනා තියෙන එක ඇවිල්ලා හරි ඔව් ඒක තමයි තේරුණා කියලා යනවා අනිත් ඒවා ටික් ගාලා යනවා අන්තිමට මොන හරි කිව්වද මුකුත් නැහැ ඔය ගියා තේරුණා නම් ඕලන්න තේරෙන්න තමයි ඕනි රයිට් මේ එහෙනම් ඔච්චරයි මට කියලා දෙන්න තියෙන්නේ බේසික් දේවල් කතා කරනවා නම් ගොඩක් දේවල් තියෙනවා මේ ෆීල්ඩ් එකේ පැය දෙක තුනක් කතා කරලා ඉවර කරන්න බෑ
මොකද අවුරුදු 4ක 5ක එක්ස්පීරියන්ස් එකම ෂෙයා කරන්න බෑ පැහැදිලි. ඒ කියන්නේ එක දේවල් තියෙනවා ඉතින් ට්‍රේඩින් ගැන කියන කොච්චර ඉගෙනගත්තු කුඩ දේවල් තියෙනවනේ. ඉතින් මං අර මූලික අවබෝධය තමයි දුන්නේ. මං හිතනවා තේරෙන්නේ නැති කියලා. හරි තැනකින් හරි විදිහට ඉගෙන ගන්න. ඒක තමයි කියන්න තියෙන්නේ. මගේ කෝස් එකම මගේ ෆ්‍රී දෙන කෝස් එකම මගේ පොත් බයි කරලා කෝස් වලට එන්න ඕනේ නැහැ. එහෙම ඕනේ නැහැ. ඔයාලා හරි තැනකින් හරි විදිහට ඉගෙන ගන්න. ඔය ලංකාවේ ප්‍රසිද්ධ මේ ඉන්ස්ටිටියුට් තියෙනවා හරි විදිහට උගන්වන්නේ නැහැ. ඉතින් හරි විදිහට හරි තැනකින් ඉගෙන ගන්න එන්න කිව්වට හරි විදිහට උගන්වන්නේ නැහැ ඉතින්. නම් කියන්නේ දන්නවා ගොඩක් අය සර් මේ මට සර් මේ ගොඩක් අය කියනවා මෙහෙමයි සර් මේ කෝස් එක කරා හවල් කෙනාගේ මෙහෙමයි කියලා. ඔව් මේ පොත වාට හම්බුනාම කෝස් කොහොමත් අපි කෝස් පටන් ගන්න තියෙන බැච් මේකම ලෙසන්ස් දෙකයි ඉවර කරලා තියෙන තාම. තුන්වෙනි ලෙසන් එක තියන්න බැරි නම් පොඩ්ඩක් මෙහෙ ක්ලයිමේට් අවුල් ගිහිල්ලා සිග්නල් අවුල් ගිහලා තිබ්බදා. ඒකත් එක්ක ක්ලාස් එක තියන්න බැරි වුණා. කොහොමත් මේ සතිය වාට කොහොමත් පොතේ ඉන්නේ. අද හෙට සිකුරාදානේ සෙනසුරාදා වගේ වනිද්දා වගේ විද්‍යාවොත් අපි ඕඩර්ස් දැම්ම මං හිතන්නේ අපේ කට්ටිය ඊයේද කොහෙද දැම්ම. ඒතර කොහොමත් සෙනසුරාදා වගේ වෙන්න කලින් එන්නේ. ගැටලුවක් නැහැ ජොයින් වෙන්න පුළුවන්. රයිට් එහෙනම් හරි මං ක්ලාස් එකෙන් කරන්න. මොන හරි ගැටලු තිබ්බොත් මැසේජ් එකක් දාන්න අපි පොත් බයි කරන්න ඕනේ උත්තර දෙනවා කොහොමත් අපි ඉන්න කට්ටිය. මේ වැඩක් කරමු. ජොයින් නම් ජොයින් වෙලා වැඩක් කරගන්න. මේ මොකද බොරුවට කෝස් වලට වියදම් කරන්න එපා. හරි. ඇවිල්ලා සති 3ක් වෙනවනේ. ඇවිල්ලා තියෙන සති 3ක් වෙනවා නම් අර බ්ලොක් චේන් එකේ මං අහපු ප්‍රශ්නේ උත්තර දුන්නේ නැත්තේ. හා ඇවිල්ලා සති 3ක් වෙනවා නම් ඒ හිටියේ නැද්ද අර ලෙසන්ස් දෙකට? මුල්